දරුවනේ අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ ප්‍රශ්න පත්‍රයේ මං හිතන්නේ 28 නේ ඔව් 28 වෙනි পেපර් එක මේක දෙවි බාලිකාව විද්‍යාලය මගෙන් හදපු পেපර් එකක් පොඩි පොඩි සංස්කරණයන් සහිතව වෙනස් කරලා හදපු পেපර් එකක් අපි ඒක බලමු එහෙනම් අල් ප්‍රශ්න ටික වැටෙනවා ඉස්සරහින් නේද හරි මොනසකරයිල පිළිබඳ සත්‍ය ප්‍රකාශය කුමක්ද කියලා අහනවා ළමයි මොනසකරයිඩ් කියලා කියන්නේ තනි සීනි අණුනේ අපිට උඩට ට්‍රයෝස් ඉඳන් හෙක්සෝස් වෙනකන් තමයි වාගේ සිලබස් එකේ දැන් තියෙන්නේ කලින් හෙප්ටෝස් වෙනකන් තිබ්බා කාබන් 7යි වෙනකන් ෆොස්ෆොග්ලිසරයිඩ් හයිඩ් රිබුලෝස් වල ව්‍යුත්පන්නයි පුතේ ෆොස්ෆොග්ලිසරයිඩ් හයිඩ් කියලා කියන්නේ ග්ලිසරයිඩ් හයිඩ් වල ව්‍යුත්පන්නයක් කාබන් 3 කෙනෙක් රිබුලෝස් කියලා කියන්නේ කාබන් 5 කෙනෙක් එනයි ඒ දෙන්නා ව්‍යුත්පන්නයක් වෙන්න විදිහක් නැහැ වැරදි ग्लूकोज फ्रक्टोज एल्डोस वे ग्लूकोज कैन एल्डोस या गैलेक्टोज कैन एल्डोस या फ्रक्टोज कैन कीटोन खांड कीटोस वेरदी सेलु मोनोसैकराइड निरोक्सिहारक सीनी वर्ग वे मोनोसैकराइड ऑक्सिहारक डाइसैकराइड अतरिंग सुक्रोज निरोक्सिहारक पॉलीसैकराइड निरोक्सिहारक वेरदी आरयूबीपी हेक्सोस वलनेमेपुते आरयूबीपी कैन रिब्युलोस बिस्फोस्फेट एना रिब्युलोस कैन कार्बन पहे कैन पेंटोस या वेरदी फ्रक्टोज श्रेणी मोनोसैकराइड जलीय माध्यक चक्रिय स्वरूप पत्वे ओके रेखी आया तीन चक्रिय आया तीन वडा स्थायी चक्रिय आयतम जलीय माध्य वाली ए उत्तरे हरिने पहा उत्तरे पुड़वा हर अलग वीडियो में कूड़ा कोट वेटेनवा अरे घन गंदीपा अरे कोटेनवा सत् वेटेनवा अरे हाँ व्यूह कृत्य संबंध अतरी वेरदि निवरदि संकलने कुमद इलाहनवा රළු අන්තප්ලාස්ම ජාලිකාව විෂහරණය. උතේ විෂහරණය සඳහා වට උදව් කරන්නේ SCR නේද? සින්දු අන්තප්ලාස්ම ජාලිකාව ග්ලයිකෝ ප්‍රෝටීන සංශ්ලේෂණය. වදන්නවා RRට පුළුවන් ෆොස්ෆොලිපිඩ දෙන්නටම පොදුවේ පුළුවන් RR SCR දෙන්නටම පොදුවේ ෆොස්ෆොලිපිඩ හදන්න පුළුවන්. ප්‍රෝටීන කාබෝහයිඩ්‍රේට් වගේවා RRට. SCRට පුළුවන් ස්ටෙරොයිඩ් තෙල් වගේ જાති ෆොස්ෆොලිපිඩ වලට අමතරව හදන්න. දෙන්න පොදුවේ හදන්නේ ෆොස්ෆෝ ලිපිඩ ඊළඟට ග්ලයික්සෝම ප්‍රබාස්වසනය පෙරොක්සිසෝම වල විකරණයක් තමයි ග්ලයික්සෝම පෙරොක්සිසෝම තමයි ප්‍රබාස්වසනය කරන්නේ පෙරොක්සිසෝම මේද අම්ල සීනි දෙක මාරු කරලා දීලා තියෙන නේද ලයිසෝසෝම සෛලිය අවශේෂ සෛල වලින් බැහැර කිරීම බයිසෛලිය ජීර්ණය කරන්න පුළුවන් එතකොට අන්තසෛලිය ජීර්ණයෙන් හැදෙන අපවිත ද්‍රව්‍ය අපද්‍රව්‍ය හරි අපි කියනවා ශේෂ දේහ ඒවා දේහෙන් එළියට දාන්නත් උදව් කරනවා පස්වෙනි උත්තරේ ගන්න පුළුවන් බයිසෛලිය පූරකය එක්ස්ට්‍රා සෙලියුලර් මැට්‍රික්ස් කියලා අපි කතා කරලා තියෙනේ දර ඉන්ටග්‍රල් ප්‍රෝටීන් එක සම්බන්ධ වෙලා හරි ෆයිබර් නෙක්ටින් ඉන්නවා ඒක උඩ කොලජන් ඉන්නවා කොලජන් තමයි සුලබම කෙනා ඒගොල්ලොත් එක්ක ග්ලයිකෝ ප්‍රෝටීන සහ ප්‍රෝටියෝග්ලයිකන් කාබෝහයිඩ්‍රේටයි බඳුණු ප්‍රෝටීන ප්‍රෝටීන බඳුණු කාබෝහයිඩ්‍රේට ජාලයක් නේද අය අතරමැද අවකාශය ජලයක් ඉම්පිරලා තියෙනවා ඒ ජලය හයලුරොනික් අම්ලයෙන් හැදිලා තියෙන්නේ බලමු සෙලු සෛල වල පවති සත්ව සෛල වල විතරයි ශාක වල නැහැ සෙලු සෛල වල ඊට සමාන සංවිතියක් ඇත නැහැ සයිලවලට පිටතින් ෆයිබ්‍රොනෙක්ටින් මගින් ශක්තිමත් තන්තු ජාලයක්. හරි ෆයිබ්‍රොනෙක්ටින් කොලජන් හරි ඊළඟට ප්‍රෝටියෝග්ලයිකන් ග්ලයිකෝප්‍රෝටීන් හතරම තියෙනවා. එකපාර උත්තරේ ගහන්න එපා. ෆයිබ්‍රොනෙක්ටින් කියන වචනේ දැන් ඔයාගේ අලුත් සම්පත් පොතේ නම් නැහැ. බයිසෛලිය පූරකය සෛලිය සැකීල සමග සම්බන්ධ කිරීම ෆයිබ්‍රොනෙක්ටින් මගින් සිදු කරයි. පොතේ ෆයිබ්‍රොනෙක්ටින් කරන්නේ සෛල පටලේ තියෙන ඉන්ටග්‍රල් එක්ක බයිසෛලිය පූරකය සම්බන්ධ කරන එක. ඉන්ටග්‍රල් තමයි අභ්‍යන්තරයත් එක්ක සෛල සැකීලත් එක්ක සම්බන්ධ වෙන්නේ. වැරදි. යාන්ත්‍රික සංඥා සඳහා පමණක් නෙමෙයි යාන්ත්‍රික සංඥා රසායනික සංඥා මේ ඔක්කොටම උදව් කරනවා එන උත්තරේ තුන විතරක් ගන්න පුළුවන් සූරේෂ්ඨික සෛලවල සෛල චක්‍රය පිළිබඳ නිවරදි ප්‍රකාශය සෛල චක්‍රය එක් සෛල විභාජනික අවසානයේ ඉඳන් ඊළඟ සෛල විභාජනයේ අවසානය දක්වා සෛලවල සිදුවන සියලුම ක්‍රියාවලිය වල එකතු වෙනි ඔයාට මතකයි ඔකෙදී අන්තර්කලාව නැතා වර්ධක අවධිය පාරම සිලබස් එකේ හඳුන්වමු 90ක් විතර ගියායි සම මෙතනින් ගහුවොත් 75ක් විතර වෙන නිසා ඒකෙන් තව පහෙන් තුනක් අරගමු අපි දෙකක් ඉතුරු කරලා මේ හරියෙන් වගේ ගහන්න ඕන අන්තර් කලාවට ඒක තිබ්බා වට මතකද G1 S G2 මේකේ තියෙනවා මොනවාද පුතේ M C අනුනනයයි ප්ලස් වෙයි වාජය මේක තියෙනවා ප්‍රාක්කලාව පෙරයෝග යෝග වියෝග අන්ත කියලා කැලි පහ. ළඟ චෙක් පොයින්ට් දකින්න හම්බෙනවා G1 වල G2 වල M අවසානයේ. මේ හැමතැනකදීම නොවන කාරණාවක් මෙතන සිද්ධ වෙන්නේ DNA ප්‍රති
වලිතය සහ යාට ඕන කරන හිස්ටෝන ප්‍රෝටීන හදා ගන්න. මේ දෙන්නා පරාර්ථකාමී මෙයා ආත්මාර්ථකාමී. මෙයා හදන්නේ මෙයාට ඕන කරන ප්‍රෝටීන ඉස්සරහා එක්කෙනාගේ හොඳ බාග් ගැන බැලුවේ. මෙයා හදන්නේ එම්ට අවශ්‍ය ප්‍රෝටීන වැඩිපුර. මෙයා හදා ගන්න යාට ඕන ඒවා. මෙතනත් ඉන්ද්‍රිකා වැඩි වෙනවා. මෙතන ප්‍රෝටීන සංශ්ලේෂණයට අවශ්‍යයි තමයි වැඩිපුර ඒ කියන්නේ රයිබෝසෝම වගේ අය. මෙතන ස්වයංදීකරණය වෙන අය තමයි වැඩිපුර බෙදෙන්නේ. හරි. ඔය කතන්දර ටිකත් එක්ක මොනවද අහලා තියෙන ප්‍රශ්න ටික කියලා බලමු. නිකන් සිද්ධාන්ත ටිකක් මතක් කරේ ආසාවට. S අවධියට අවශ්‍ය සියලුම ප්‍රෝටීන G1 වලදී නිපද වෙයි. S අවධියට අවශ්‍ය බොහෝ ප්‍රෝටීන නිපද වෙනවා. දැන් හිස්ටෝන වගේ මේක හදා ගන්න වෙන්නේ මෙතන හැදුනේ නැති නිසානි. ඊළඟට සෛල චක්‍රයේ පිරුක්සුම් ස්ථාන G1 G2 M එක හරිනේ. G1 G2 M G1 කේන්ද්‍ර දේහ විකරණය G2 වල ස්වයංදීකරණය වෙන මයිටොකොන්ඩ්‍රියා හරිත ලව කේන්ද්‍ර දේහ තුනම G2 වල. සෛල ඉන්ද්‍රිකා නිපදවීම අන්තර්කලාවේ අවදි තුනේදීම සිදුවේ S වලදී සිද්ධ වෙන්නේ නැහැ. මිනිස් දේහයේ සෛල වර්ග කීපයක් G0 අවදියේදී සිදුවේ. සෛල වර්ග කීපයක පමණක් G0 අවදියේ සිදුවේ. පුතේ G0 කියලා කියන්නේ විපාදිනේ වෙන්නේ නැති ආවෙනේ. මේ G1 G2 කියලා බෙදුනේ S එකක් ඇවිල්ලා DNA ප්‍රතිවල තුන නිසානේ. එහෙම නැත්නම් ගැප් දෙකක් නැහැ. ගැලීම G0 බවට පත් වෙනවා. පුතේ G0 තත්වේ සෛල සමහරු නෙමේ සෛල බොහොමයක් ඉන්නවා. දැන් අපි චතවල ගත්තොත් ජනක ස්තරයේ සෛල විතරයි නේ බෙදෙන්නේ. උඩයි ඔක්කොමලා G0. හරි. රුධිර සෛල සියල්ලම G0. ස්නායු සෛල සියල්ලම G0. හරි. අනම් මේගොල්ල හැමෝම බෙදෙන අය නෙමේ. එනම් මේකේ කීපයක් නෙමේ බොහොමයක් G0 වලයි. උත්තරේ නම් හරිය කරන්නේ කීයද? 2 විතරයි නේ. යන් ඊළඟ පිටුවට. ප්‍රශ්න අංග 5. එන්සයිම වල තරංගකාරී නිෂේධනය පිළිබඳ වැරදි නිවැරදි ප්‍රකාශය. තරංගකාරී නිෂේධක කියලා කියන්නේ පුතේ ඒගොල්ලෝ උපස්තරයත් එක්ක තරංග කරලා එන්සයිමයත් එක්ක සම්බන්ධ වෙනවා ඉතා ඉක්මනින්. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ සක්‍රීය ප්‍රදේශ සක්‍රීය ස්ථාන සමග තමයි සම්බන්ධ වෙන්නේ. ඊට සමාන අනුරූප ලක්ෂ මේගොල්ලෝ ගාව දකින්න හම්බ වෙනවා. ප්‍රත්‍යවර්ත වෙන්නත් පුළුවන් අප්‍රත්‍යවර්ත වෙන්නත් පුළුවන් නේ. හරි. එම නිෂේධක සියල්ල ප්‍රත්‍යවර්තනේ මේ බොහෝමයක් වැරදි. එන්සයිම අණුවල හැඩය වෙනස් කිරීමට තරංගකාරී නිෂේධක හේතුවයි. හැඩය වෙනස් කරන්නේ සක්‍රීය ස්ථාන අවහිර කිරීම විතරයි. එන්සයිම උපස්තර සංකීර්ණයේ සෑදීම සඳහා සක්‍රීය ලක්ෂයේ සඵලතාවය අඩු කිරීම. ලක්ෂ නෙමේ සක්‍රීය ස්ථාන පරන්සිලබස් එක තමයි සක්‍රීය ලක්ෂය. උපස්තර සාන්ද්‍රණය වැඩි කිරීමෙන් මෙහි බලපෑම ඉවත් කළ හැකි. උපස්තර වැඩි කරොත් හරි මේගොල්ලොන්ට එක තරංගේ වැඩි වෙන නිසා උපස්තර වලට නිෂේධකයේ බලපෑම අඩු කරන්න පුළුවන්. හරි. එන්සයිම උපස්තර සංකීර්ණ නැති වෙන බාධා ඇති නොකරයි නෙමේ බාධා ඇති කරනවා. උත්තරේ 4. නිර්වාය ශ්වසනය පිළිබඳ පිළිගත නොහැකි ප්‍රකාශය. ඔක්සිජන් නැති වෙලාවට හෝ ඔක්සිජන් අඩු වෙලාවට සමහරු මේ වැඩේ කරනවා. ග්ලයිකොලිසිය හැමෝටම සිද්ධ වෙනවා. ඒකට ඔක්සිජන් වල අවශ්‍යතාවයක් නැහැ නේ. එන් එහා පොටස් ටික තමයි පයිරුවේට් වල ඔක්සිකරණ ක්‍රියාවලිය තමයි ඔක්සිහරණ ක්‍රියාවලිය තමයි වෙනස් වීම සිද්ධ වෙන්නේ. පළමු පියවර ග්ලයිකොලිසිය හරි. සෑම විටම කාබනික අන්තපලයන් හා CO2 කාබනික අන්තපලයන් කියන එක නම් හරි. CO2 කාබන් ඩයොක්සයිඩ් නිෂ්පාදනය වෙන්නේ මදෙස්සාර පැසීමේදී. ලැක්ටික් අම්ල පැසීමේදී කාබන් ඩයොක්සයිඩ් නිෂ්පාදනයක් නැහැ. ඒ නිසා එක වැරදි. අවසාන ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා කාබනික අණුවක්. ලැක්ටික් අම්ල පැසීමේදී නම් කවුද? පයිරුවේට්. මදිසාර පැසීමේදී නම් පයිරුවේට් වලින් කාබොක්සිල් හරණය වෙලා හැදෙන ඇසිටල්ඩිහයිඩ් තමයි අවසාන ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා වෙන්නේ. සයිටොසෝලේ තමයි වෙන්නේ සහෙන්සයිම ඔක්සිකරණය වෙනවා. සහෙන්සයිම මෙතන NADH එයා ඔක්සිකරණය වෙනවා. පයිරුවේට් හරිය ඇසිටල්ඩිහයිඩ් හරි ඔක්සි හරණයට ලක් වෙනවා. උත්තරේ 2 වැරදි. එනේ ළඟ එක. කොහොමද? මකනේ. මකනේ මකනේ මකනේ. තපර දෙන්න. මකනේ හවන් එන්න. මොකද අහලා තියෙන්නේ? 8 වැඩි කිරීම 10 ඍණ 10යි ග්‍රෑම් කියලා අපි හිතාගමු. ඉතින් මේගොල්ලෝ දීලා නැහැ මොනවත්. ඔයා ඕන එකක් දාගන්න. DNA ස්කන්ධයක් වර්ණ දේහවල පවතිනවලු. පවතින පරාග මාතෘ සෛලයක් ඌරණේ වේ. මෙන්න මෙච්චරක් තියෙන පරාග මාතෘ සෛලයක්. එහෙනම් මේ දෙකයින් සෛලයක් ගැනයි කතා කරන්නේ. හරි. ස්කන්ධයක් වර්ණ දේහවල පවතින පරාග මාතෘ සෛලයක් ඌරණේ වේ. පරාග කණිකා හදනවා. එහෙනම් පරාග කණිකා කියලා කියන්නේ ඒක ගුණායනි පුතේ. පරාකණිකාව හැදුනොත් මෙතන තියෙන්න ඕනේ 4 වැඩි කිරීම 10 ඍණ 10යි ග්‍රෑම්. ඇයි 2n එක n වෙන නිසා. මේක අහනවා වියෝග කලාව දෙක අවසානයේදී සෛලයක අන්තර්ගත ස්කන්ධය. පුතේ ඉතින් හරිනේ.
යුග කලාව එකේදී නම් මෙයාගේ අර එස්වදිය බෙදලා තියෙන නිසා මේ ස්කන්ධය වෙනසක් වෙන්නේ නැහැ. හරි දැන් මේක ජීවන් වල නම් තියෙන්නේ ඔන හොඳ තේරුම් ගන්න ළමයෝ කොටලා ගන්නවා. මේ ජීවන් වල සෛලයක් නම් S හා G2 වෙනකොටයි S G2 ප්‍රාග් කලාව යෝග කලාව වියෝග කලාව වෙනකම් මේකත් දෙගුණ වෙන නිසා 8 වරක් 2 16 වරක් 10 ඍණ 10ක් තියෙනවා. පළවෙනි වියෝගයෙන් පස්සේ එකෙන් භාගයක් වෙනවා. 8 වරක් 10 ඍණ 10 වෙනවා. දෙවෙනි වියෝගය වෙනකොට ආයේ එකෙන් භාගයක් වෙනවා. මෙතෙන්ට එනවා. හරි? ඔකේ විවිධ තැන් වලින් ප්‍රශ්න අහලා තියෙනවා ඉස්සර. හරි මේකට නම් මෙච්චර ලොකු විවරණයක් ඕන වෙන්නේ නැහැ. හරි ප්‍රශ්න ඇහෙන්න පුළුවන් හැමතැනම ගැන තමයි මම මේ කියලා දුන්නේ. එහෙනම් උත්තරේ වෙන්නේ කොහොමද? දෙකයි n එක n වෙනවා වෙන්නේ හතර වැඩි කිරීම 10 දින 10යි. ඒ කියන්නේ උත්තරේ 1. ප්‍රජනනයේදී අන්තර්ජන්නේ මෙන්ම බහිර්ජන්නේ බීජාණු නිපදවන දිලීර ජාලය. අස්කොමයිකෝටාවන්ගේ ලිංගික බීජාණු අන්තර්ජන්නේයි අස්ක බීජාණු. මතකනේ අස්කසේක බීජාණු අටක් තිබ්බා. ඒවා එකතු වෙලා අස්ක පළ හැදුවා. ඊළඟ බහිර්ජන්නේ බීජාණු කොණිඩි බීජාණු වල දරණි මත දන්වැල් වගේ එළියට තිබ්බේ. හරි. හිරු රැස් විහිදෙනවා වගේ නම් මේකේ ඇස්පගිලස් දීලා තියෙනවා. උත්තරේ ආව ගත්ත හැකි. ABCD ලෙස ලකුණු කර ඇත්තේ ජීවීන් කීප දෙනෙකුගේ ලක්ෂණ. ABCD ලක්ෂණ සහිත ජීවීන්ගේ නිවැරදි අනුපිළිවෙල. මේ වගේ එකදී මේ එකින් එකට අරගෙන සෙට් එක පහලින් පහලට බලලා ඉවර කරගන්න. දැන් බලන්න A විෂම බීජාණුකයි. එහෙනම් පළවෙනි එකේ සයිකස් ඉන්නවා හරි, දෙවෙනි එකේ සෙලජිනෙල්ලා ඉන්නවා හරි, තුන්වෙනි එකේ කොකස් පොල්නේ හරි, හතර ලයිකෝපෝඩියම් සම බීජාණුකයි. එහෙනම් හතරවෙනි උත්තරේ වැරදි. අයින් වෙන්න ඕන. පහ කොකස්. හරි. B ජම්මානු ශාකවල මූලාභ තියනවලු. නෙප්‍රොලිබිස්ට තියනවා හරි, දෙකේ පොගනාටුන්ට තියනවා හරි, තුනේ සයිකස්ට නැහැ වැරදි. හතරේ පොගනාටු හතර අයින් කරලා තිබ්බා. පොගනාටුන තියෙන නිසා හරි, පහ මාකෙන්ටියා හරි. දැන් උත්තර දෙකක් අයින් වෙලා තියෙන 3යි 4යි. C පරාග කණිකාවල පරාග නාල. හරි. එහෙනම් කොනිෆෙරෝෆයිටා, නිටෝෆයිටා, ඇන්තෝෆයිටා වෙනකන් කට්ටියගේ සයිකඩෝෆයිටා වෙනකන් කට්ටියගේ ඔක්කොගෙම තියෙනවා. කොකස් හරි, සයිකස් හරි. පොගනාටු තුන්වෙනි උත්තරේ ඉන්නේ වැරදි. පහ සයිකස් නැවත හරි. එහෙනම් 3යි 4යි විතරයි තාම ඉවත් වෙලා තියෙන්නේ. ජම්මානු ශාකය තල සාකාරයි. පොගනාටුම් පාසි ශාක. ඒගොල්ලෝ කෙලින් ඉන්නේ. ආ වැරදි. එකයින් වුණා. කොකස් ජම්මානු ශාකේ කොහමද? එකක් අර පරාගනාලේ තියෙන ප්‍රවණයනේ පුංජාමවන අනික කල්ල පෝෂය. සෛල උඩින් 3යි යටින් 3යි මැද නැෂ දෙකයි තිබ්බේ. ඒ නිසා එකක් වැරදි. තුන කොහොමත් වැරදි කියලා ගත්තා නෝ. නමුත් නෙප්‍රොලිපිස් ඉන්නේ එකේදී හරි. හතර වැරදි උත්තරයක් කියලා ගත්තා මකෙන්ටියාට හරි. පහ නෙප්‍රොලිපිස් තලසාකාර හෘදාකාර තලසක් නේ තියෙන්නේ. ඒක උත්තරේට හරි කියලා ගන්න පුළුවන්. එහෙනම් උත්තරේ වෙන්නේ පහ. 10 සීලෝමය හොඳින් වර්ධනය විය යුතු සතුන් ඇතුළත් නිවරදි සංකලනය. පසඟිල්ලා එකයිනඩර්මේට ඒගොල්ලෝගේ සීලෝමය ශීන වෙලා ජලවාහිනී පද්ධතිය ඒක අස්සට රිංගපු නිසා. එතනින් මේ උත්තර සෙට් එක වැරදි වෙනවා. ගැඩවිලාට හරි. ආක්මා බදලන්න සීලෝමයක් නැහැ. දෙක කැරපොත්තා සීලෝමයේ රුධිර හෙබ මගින් ශීන වෙලා ගිහිල්ලා කුඩල්ල හරි ගොළු බෙල්ලගේ නැවත රුධිර හෙබක් තියෙනවා. තුන්වෙනි උත්තරේ නෙරයිස්. එයා ඇනරිඩාවේ පත්තෑ පණුවනේ නැත්නම් වැරහැලි පණුවා. එයා හරි. මෝරා කොරේටාවේ. එයාගෙත් හරි. ඉක්තෝපිස් නැවත කොරේටාවේ එම්පිබියාවේ. එයාගේ හරි. උත්තරේ තුන වෙන්න ඕන. දැන් හතරට කකුලුවා අත්‍රපෝඩාවේ සීලෝමයක් තිබ්බට ඒක රුධිර හෙබ වෙලා සලමන්දරා එයා හරි එම්පිබියාවේ වටපණුවා ව්‍යාජ සිලෝමයක් තියෙන්නේ. කුඩැල්ලා හරි වටපණුවට නැහැ. ඉකිරියා නැවත ජලවාහිනී පද්ධතිය තියෙන නිසා උත්තරේ වෙන්න ඕනේ 3 විතරයි. 11 පරිණාම ඉතිහාසයට අදාළ පේලියෝසොයික යුගයට ඇතුළත් නොවන සිදුවීම. ශීරපායන් සම්භවය. මීසොසොයික් වල නේද ළමයි වෙන්නේ? වැරදි පළවෙනි උත්තරේ මෙනවා. බීජ ශාක ක්‍රොමීන් සම්භවය උරංගයෙන් ක්‍රොමීන් විකරණය කරදියල්ගා. ඒ ටික හරිනේ. උත්තරේ එක විතරයි. යම් ඉලාබිරුවට 12 විභාජක සෛලවල ලක්ෂණයක් වන්නේ පහත කුමක්ද? විභාජක සෛලවල ලක්ෂණයක් වන්නේ පහත කුමක්ද කියලා අහලා තියෙනවා. තුනි සෛල ප්ලාස්මයක් පවතිනවා. පුතේ විභාජක සෛලනා ශාකවල තමයි මේ කතා කරලා තියෙන්නේ. එහෙනම් ඒගොල්ලෝ සජීවී සෛල ප්‍රාථමික බිත්ති විතරයි ද්විතීයික බිත්ති හැදෙන්නේ නැහැ. හරි සෛල ප්ලාස්මේ ඝනයි, සෛල කුඩායි, අන්තර සෛල අවකාශ අඩුයි, සෛල තදින් නැසිරිලා කුඩා රික්තක තියෙන්නේ මතකයි නේද ඔවා. හරි බලන්න එහෙනම් තුනි සෛල ප්ලාස්මයක් නෑ. ඒක තියෙන්නේ ඝන සෛල ප්ලාස්මයක්. ලව ඕන වෙන්නේ නෑනේ.
प्राथमिक भित्ति विरा हरी मध्य रिक्त गण है कुड़ा कुड़ा रिक्त के दिन बोलवा मुद सर लुक मध्य रिक्त के आखे दिन निश्चित कार विशेषणीय वेलापते विभेदनीय वेला विभाजनीय पुलवा सैलनी ऐना विशेषणीय उत्तरे तुन वितरा गण दह तुन शाकवल अग्रस्त विभाजके क्रियाकारित्व मगिन अतिवन नवशैल मगिन संभाव्यवन पटक पिलिबंध निवरदि प्रकाशे अग्रस्त विभाजकेन पहलट हदन शैल विभाजनेवन कलापेन पासे दिक्वन कलापेट गिहिल्ला विभेदनेवन कलापेट गिहिल्ला तमयि स्थिर रट कलापे बवट पत् वेन्ने ने बलन्न एतकोट एकेदि अपि कथा करा मतकद प्राक् चर्मे नत्तम चर्मीय पटक चर्म जनकेन हदनवा अपि चर्मय त्रिकोम मूलकेश उच्चर्मय पालक शैल वगे देवा मतकद हरि इलांगट प्राक् कैम्बियमक् तिब्बा शैलम प्लोयम हदन्न उदव् करन इलांगट मेद तिब्बा पूरक विभाजकयक् एकेन बाह्यवाहिके हदेन्न पुलुवन् मज्जाव हदेन्न पुलुवन् अदाल कट्टियगे तियेन तियेन विधियट नेद हा बलन्न एनम् प्राक् चर्मयेन परिचर्मय संभवय वि पुते परिचर्मय कियला कियन्ने मोकद्द द्वितीयक वाहिकेन इहा कोटस् टिक हरि එතකොට ඒක දිතික වර්ධනයත් එක්ක සම්බන්ධ වෙනකොට සා චර්මීය පටක තමයි වැඩිපුරම වැඩ එතන ඉන්නේ ප්‍රාග් චර්මයේ අපිචර්මයේ හදන කට්ටිය විතරක්ම නෙමෙයි ඊළඟට සෑම විටම සෛලම ප්ලෝයම හා මජ්ජාව ව්‍යුත්පන්න වන්නේ ප්‍රාග් කියන්නේ සෛලම ප්ලෝයම හරි මජ්ජාව පූරක විභාජකෙන් බාහිකය පරිචක්‍රය සම්භාව්‍ය වන්නේ පූරක විභාජකෙන් හරි බාහිකය කියන්නේ බාහිකයයි මජ්ජාවයි ගත්ත හැකි පරිචක්‍රය තියනයි ඉන්නව නැතියයි ඉන්නවනේ विभाजने नवन विभेदने ऊ पटक प्राथमिक स्तर पटक से पावती हर एक विभाजक पटक विभाग पटक अर्धक्तिमती एक हरि खदन हा मूलवल प्राक्शल मज्जाव दिशट पुते खदा मूलवल देवी देपे देवी तीरती है खदेना एतुलट एत्कों मूलवल नाम बिहिकों एलियट वेरती उतरे हाथर वितरा गान पुलवा ट्रिकोम गैना हरा අර ශාකවල චර්මීය පටක වලින් හැදෙන එලියට ආපු නිරුම්නේ ඒක සෛලික වෙන්න පුළුවන් බහුසෛලික වෙන්න පුළුවන් සමහරුන්ගේ විස රසායන තියෙනවා කෘමීන් විකර්ෂණය කරන්න පුළුවන් සමහරු දිලිසෙනවා ආලෝකය හරවලා යවන්න පුළුවන් වැඩ ගොඩක් කරන අය ජල හානිය අඩු කරනවා හරි ආලෝකය පරාවර්තනය කරනවා හරි විෂ තියනවා හරි පෙරවහ පන්දතියේ බෙහෙදී උච්චර්මීය නිරින් මේ අපි චර්මීය නිරින් වැඩදී ඒක සෛලික හෝ බහුසෛලික වෙන්න පුළුවන් යම් 15 වගුවක් නේ දීලා තියෙන්නේ. සයිකල්ස් හා අවුතබීජක පරාග කණිකා අතර වෙනස්කම් පහත වගුවේ දක්වා ඇත. ඒවා අතරින් නිවරදි වෙනස්කම් යුගල. සයිකල්ස් හා අවුතබීජක පරාග කණිකා අතර වෙනස්කම් පහත වගුවේ තියෙනවලු ඒවා අතරින් නිවරදි. පුතේ සයිකල්ස් පරාග කණිකාම කොහොමද? ඇන්තෝෆයිටා පරාග කණිකාව කොහොමද? एंथोफाइटा के तानी साइले आई जानक नेष्टी आई नाल नेष्टी के देखा की नो एतर में तना साइले देखा विंडो हो ना अरे जानक तमाई यागे शुक्रानु साइले हादाने नाल तमाई परागन आले हादागे निसर हटे यानी साइकस वाले कौन तक आता हो साइकस वाले प्राप्तालास जानक नाल के ला तुंदे ने की नो नाम नाम पाठन करान दोने प्राप्तालास जानक नाल अरे මෙයාටමයි අනාගතයේ යම් අනුශාකයේ හැදෙනකොට පරාගයේ ප්‍රරෝහණය වෙනකොට අර ශාකණය වෙච්ච මෙයා මෙහෙම බෙදෙනව නේද කුක්ෂය තුලට නෙරලා යන්නේ මෙහෙම බෙදි බෙදිනේ පරාග නාලේ හදන්නේ එතකොට මේ ප්‍රාක්තලස් එහෙම ඉනකොට මෙයා වෘන්ත දේහ කියලා බෙදෙනවා දෙකකට හරි ඒවත් දැන් සිලබස් එකේ නැහැ පස්සේ දේහ සෛලෙන් ශුක්‍රාණු සෛල දෙකක් හදනවා يعني යම් අනුශාකයේ මෙතන ප්‍රරෝහණයදී මොකද වෙන්නේ මෙයා පරාගනාලේ හදාගෙන යනවා මෙන්න මෙයා අනුනණය වෙලා උම් ප්‍රඥෂ්ඨ දෙකක් හදනවා එයා තමයි ජම්මානුශාකය මං දෙකම දැම්ම විස්තර කරා මතක් කරන්නත් නිසා හරි බලන්න පරාග කුටීරය තුලදී පෙරෝහණය වෙයි දැන් මෙයා
අර අනුද්වාරයෙන් ඇතුල් වෙලා පරාකුටීරයට ගියන් පස්සේ තමයි පරෝහණය වෙන්නේ කුක්ෂියාසට හරි අණ්ඩානුදානි කුටීරය තුල පරෝහණයට ලක් වෙන්නේ කලංකය මත තමයි මෙයා පැලවෙන්න ගන්න අවශෝෂී පරාගනාලේ මේ තියෙන්නේ ස්වයංපෝෂී ස්වයංපෝෂී නම් ප්‍රභාස්වංශේෂණය කරන්නේ මෙහා විදගෙන යනවා ශාකණය වෙලා නැහැ දෙන්නම අවශෝෂී තමයි මේක ශාකණය වෙලා මේක ශාකණය වෙලා නැහැ කලංකේ තියෙන සීනි වලින් මේගොල්ලෝ වර්ධනය වෙන්නේ හරි ඊළඟට ස්වයංපෝෂී කියන වචනේ වැරදි පරාගණයේදී පරාග කණිකාව අනුද්වාරයේ මත තැන්පත් වී අනුද්වාරයට වැටිලා අනුද්වාරයෙන් තමයි යා පරාග කුටීරයට යන්නේ පරාකණිකාව කීලයේ මත නෙමේ කලංකය මත පරාගන අවස්ථාවේදී සෛල තුනයි සයිකස්ගේ ප්‍රාක්තලස් ජනක නාල පරාගන අවස්ථාවේදී ඒක සෛලිකයි හැබැයි යාගව තිනවා නැෂ්ටි දෙකක් එක හරි විකසණය වෙන පරාගනාලය ශාකණය වී නැත ශාකණය වෙලා මෙතන ශාකණය වෙලා නැහැ උත්තරේ හතර ගමු නේද ලයිකෝෆයිටා වංශයේ ජීවන චක්‍රය පිළිබඳ පහත කවර ප්‍රකාශය සත්‍යද ලයිකෝෆයිටා කිව්වහම කවුද ඉන්නේ ලයිකෝපෝඩියම් සෙලජිනෙල්ලා මේ ගදාපාසි සුකිපාසි කියන දෙගොල්ලෝනේ අපිට අයිති වෙන්නේ සියල්ලම චල ශුක්‍රාණු සාදයි දෙන්නටම තියෙන්නේ ද්වේකාශිකාදර ශුක්‍රා සියල්ලම විශාලත්වයෙන් අසමාන බීජාණු නිපදවයි උදේ කට්ටියක් සම බීජාණුකයි කට්ටියක් විෂම බීජාණුකයි සම බීජාණුකයගේ ප්‍රමාණයෙන් සමාන බීජාණු හැදෙන්නේ විෂම බීජාණුකයගේ තමයි ප්‍රමාණයෙන් අසමාන බීජාණු හැදෙන්නේ ඊළඟට සියල්ලන්ට ප්‍රභා සංශ්ලේෂී ජම්මාණු ශාක උදේ සමහරව පොළව යට දිලිරත් එක සහජීවී සංගම් හදාගන්න එළියට ආවොත් ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන් හරි ඒතකොට පුං ජම්මාණු ශාකයේ ජීවිකාලය අඩුයි කියන ආහාර වලින් යැපෙනවා ජායා ජම්මාණු ශාකයේ ජීවිකාලය වැඩි යාදිකක් වැඩිපුර ප්‍රභා සංශ්ලේෂණය කරන්නත් පුළුවන් මූලාභිමක් තියෙනවා හරි ඒතකොට හැමෝම කියන අදහස ගත්තාම එතන පොඩි වැරැද්දක් තියෙනවා සියල්ලන් ඒක ගෝහි ජම්මාණු ශාක නිපදවයි සියල්ලන් ඒක ගෝහි ජම්මාණු ශාක සම බීජාණුකය ඒක ගෝහි වුණාට විෂම බීජාණුකය දිග්‍රෝහි වෙනවා හරි ඇතමුන් බාහිර ජලය නොමැතිව සංසේචනය සිදු කරයි. බෑ බාහිර ජලය ඕනමයි කශිකාදරයි ද්වි කශිකාදර ශුක්‍රාණු පීනන් යන්නේ බාහිර ජලය තුලින් පමණයි. උත්තරේ එක විතරයි. ක්ලොයම පරිසංක්‍රමණය පිළිබඳ සත්‍ය ප්‍රකාශය කුමක්ද? ක්ලොයම පරිසංක්‍රමණය දෙදිශාත්මකයි සක්‍රිය ක්‍රියාවලියක් හරබැර හැබැයි මැදේ පෙනෙන නාලය තුලින් යන තොග ප්‍රවාහය විතරක් අක්‍රියව සිද්ධ වෙනවා නේද? ක්ලෝයම තුලින් අකාබනික අයනක් ගමන් කරනවා පුතේනේ පොටෑසියම් ෆොස්ෆේට් වගේ අය. අනිත් අය නම් කාබනික අය. ඒගොල්ලෝ නිකන් සාමාන්‍ය විදිහටම ගමන් කිරීම සිද්ධ වුණා. බලන්න එහෙනම් සෑම විටම සංචිත පටකයකින් ආරම්භ වෙයි. එහෙම වෙන්න ඕනේ නැහැ නේ ප්‍රභා සංශ්ලේෂණය කරන පත්‍රයක් වෙන්නත් පුළුවන් ප්‍රභවය. හර කිරීමේදී පෙනේර නාලයේ සිට අපායන සෛලවලට සුක්‍රෝස් ඇතුල් වීම අක්‍රියයි. පුතේ හර බැර මුඛ කරාත් ඇතුල් කිරීම සක්‍රියයි. ක්ලොයම යෂේ ප්‍රභවයේ සිට අපායයට ගමන් කරන්නේ විසරණයේ ආශ්‍රිතය නෙමේ තොග ප්‍රවාහයෙන්. සෑමිටම ඒක දිශාත්මක නැහැ දිදිශාත්මකයි. පරිවහන වෙන ද්‍රව්‍ය අතර ප්‍රක්ටෝස් ප්‍රධාන වශයෙන් ද අමතරව ඇමයිනෝ අම්ල කණිජ ලවණ හෝමෝන තියෙනවා පුළුවන්. ඒක හරිනේ. පස්වෙනි උත්තරේ හරි. අපි යන් ඊළඟ පිටුවට ප්‍රශ්න අංක 18. පූටිකා චලන පිළිබඳ අසත්‍ය ප්‍රකාශය මතකනේ පූටිකා විවෘත කරන්න වහන්න පුළුවන් අපිට හෝමෝන වලිනොත් වහන හෝමෝනේ තමයි ඇබ්සිසික් අම්ලය එයා ආපු ගමන් පූටිකා විෂූණ භාවයට පත් වෙනවා පූටිකා විවෘත වෙන්නේ සාමාන්‍යයෙන් දිවා කාලයේදී ගොඩක් ශාකවල ආලෝකය හම්බෙනකොට අපි ලොකු යාන්ත්‍රණයක් පරණ සිලබස් එකේ තිබ්බ අලුත් එකේනකොට නම් ගොඩක් ඒවා වෙනස් වෙලා තිබ්බා හරි ආලෝකය ලැබෙනකොට ප්‍රභා සංශ්ලේෂණය වෙනවා එතකොට කාබන් ඩයොක්සයිඩ් අඩු වෙනවා එනම් කාබන් ඩයොක්සයිඩ් ලබා ගැනීමට තමයි පූටිකා විවෘත වෙන්නේ. එතකොට ජලය වාෂ්ප වෙලා යනවා. ඒක වෙනම කතාවක්. හරි ජලය වාෂ්ප කරන්න පූටිකා විවෘත කරන කිසිම ශාකයක් නැහැ. හරි. එතකොට පූටිකා තියෙන්න පුළුවන් පුතේ වායව පරිසරයේ තියෙන කොටස් වල විතරයි. ජලයේ ගිල්ලා ඉන්න নিমগ্ন ශාකවල පූටිකා නැහැ. හරි. පත්‍ර පතුරේ පා වෙනවා නම් යටි අපචර්මයේ පූටිකා නැහැ. කොහොමනේ? දිවිජ පත්‍රයගේ උඩ යට දෙකේ තියෙන්න පුළුවන් යට තමයි වැඩි. ඒක බිජ පත්‍රයේ දෙපැත්තේම සාමාන්‍ය විදිහට තියෙනවා. පූටිකාවේ ව්‍යුහය අනුව තමයි පූටිකාව ඇරෙන වැහෙන එක යාන්ත්‍රණයට උපකාරී වෙන්නේ. මතකනේ ඇතුළ බිත්තියේ ඝනකම් පිට බිත්තිය තුනේ ඉහලින් පහලින් කලම්ප වෙලා අරියව සෙලියුලෝස් වලලු තියෙනවා. හරි එතකොට ශූන වෙනකොට පූටිකාව විවෘත කරගන්න පහසුකම් තිබ්බා. සිද්ධාන්ත කතා කරලා තියෙනවා ඇති වෙන්න. හරි නැති අයට YouTube එකේම වීඩියෝ එකක් තියෙනවා. එන්න එනවා.
පාලක සෛලවල ප්‍රභාසංශ්ලේෂණයේ නිපදවන ශක්තිය පුටිකා විවෘත කිරීමේදී යොදා ගැනීම. හරි. පුතේ පාලක සෛල ප්‍රභාසංශ්ලේෂණය කරන්න පුළුවන් අය තමයි ඒගොල්ලෝ ගාව ATP තියෙනවා ඒ නිසා ATP හදාගෙන තියෙනවා සෛල සුසුනේ කරන්න පුළුවන් කොහොමද? පුටිකා වරින්න ශක්තිය ඕන වෙනවා. ඇයි? පොටෑසියම් අයන හොමාරු කරගන්න ඕන. ඒක සක්‍රියව තමයි කරගන්නේ යාබද සෛල එක්ක. පුටිකාව වැසීමේදී පාලක සෛල වලින් බහිරාශෘතයෙන් ජලය ඉවත් වෙනවා. හරි. ඇබ්සිසික් අම්ලයේ පොටෑසියම් අයන පාලක සෛල තුළට ඇතුළු කරවීම මගින් පුටිකා වැසීම. පුතේ ඇබ්සිසික් ආවොත් පුටිකා වැහෙනවා. පොටෑසියම් ආවොත් පුටිකා ඇරෙනවා. ඒක වැරදි. අදක් පුටික අවකාශයේ CO2 අඩු වුණාම තමයි පුටිකා අරින්නේ. හරි. ආතති තත්ත්ව. හරි. උණුසුම වැඩි නම් රස්නේ වැඩි නම් ඒගොල්ලොන්ට පුටිකා වහලා දාන්න පුළුවන්. නියං ආතති තත්ත්වවලදී ඔය වැඩේ කරනවා. උත්තරේ 3 විතරයි. 19 පහත ප්‍රකාශ අතරින් සත්‍ය ශාකපටකවල අන්තර් සෛලීය අවකාශ හා සෛල බිත්ති අවකාශ පමණක් ඇපෝප්ලාස්ටයි. ඇපෝප්ලාස්ටේ කිව්වහම සෛල බිත්ති මියගිය සෛලවල කුහර අන්තර් සෛලීය අවකාශ ඔක්කොමයි තිබෙනවා. වැරදි. අන්තස්චර්මයේ සෛලවල සියලුම බිත්ති සම්පූර්ණයෙන් ඝනවීම ඇපෝප්ලාස්ටය අවහිර වෙන්නේ නැහැ පුතේ. අරිය බිත්තිවල කැස්පාර් පටිය තිබ්බත් ඇපෝප්ලාස්ටය අවහිර වෙනවා. සිම්ප්ලාස්ට පතේදී ජලයේ එක් සෛලයකට ඇතුළු වූ විට ප්ලාස්ටබන්ධ හරහා සම්පතිකව සෛලෙන් සෛලයට යනවා. උදේ සිම්ප්ලාස්ටේදී සෛලයකට ඇතුළු වුණා නම් පටලය හරහා එයින් පස්සේ ප්ලාස්ටබන්ධ හරහා ගමන් කරන්න පුළුවන්. හරි. ප්ලාස්ටබන්ධ හරහා සෛලෙන් සෛලයට යන්න පුළුවන්. හැබැයි ඉතින් සිම්ප්ලාස්ටින් ඇතුළු වුණේවා සිම්ප්ලාස්ටින්ම යන්න ඕන කියලා නීතියක් නැහැ. හරි. ඊළඟට මූලකේශවල ජලයේ ඛනිජ අයන අවශෝෂණය එකිනෙක මත රඳා පවතින ක්‍රියාවලිය දෙකක්. හරි පුතේ. ඛනිජ ගත්තොත් ජලය එනවා. පටක හරහා ගමන් කරන හැබැයි මෙහෙම එකක් තියෙනවා. සමහර ඛනිජ බලහත්කාරයෙන් ගන්නවානේ. සක්‍රිය වෙ පොටෑසියම් මෙහෙම ගත්තේ. පටක හරහා ජලය ගමන් කරන මාර්ගය ජලය ගමන් කිරීමේ ශක්තිය වැය වෙන ක්‍රියාවලියක් නෑ පුතේ. පටක හරහා ජලය ගමන් කරන ක්‍රියාවලියේදී වාට ශක්තිය ATP ශක්තිය වැය වෙනවා කියන එක ඊටාම අඩුවෙන් සිද්ධ වෙන එක වෙන්නෙම නැති වැඩක් නේ. අඩු නෙමෙයි වෙන්නෙම නැති වැඩක්. උත්තර දෙක ගත්ත හැකි. හතර ගත්ත හැකි නේද? මිනිසුන්ගේ පහත ක්‍රියාවලියෙන් 20 පහත ක්‍රියාවලි අතරින් කැල්සියම් අයන අවශ්‍ය නොවන්නේ නියුරෝනවල ක්‍රියා විභවය. පුතේ ක්‍රියා විභවය සෝඩියම් පොටෑසියම් පොම්ප වෙනස් වීමක් නිසා. උපාගමය හරහා ආවේග යනකොට නම් ඒගොල්ලොන්ට ඕන වෙනවා කැල්සියම්. අස්ති කැල්සියම් ඕනනේ පුතේ. කැල්සියම් හයිඩ්‍රොක්සි අපටයිඩ් කැල්සියම් ෆොස්ෆේට් මේව තමයි සංඝටක. රුධිරයේ කැටි ගැසීමේදී කැල්සියම් එන්සයිම සක්‍රියකයක් විදිහට ක්‍රියාත්මක වෙනවා. පේශි සංකෝචනයේදී හරි සාකෝප්ලාස්ම ජාලිකා නැත්නම් සිඳු අන්තප්ලාස්ම ජාලිකාවේ තියෙන කැල්සියම් තමයි එළියට යන්නේ. එන්සයිම සක්‍රියකයක් ලෙස හරි රුධිරයේ කැටි ගැහෙන අවස්ථාවේදී එන්සයිම සක්‍රියකයක් විදිහට තායික වෙනවා. හරි එන උත්තරේ එක වැරදි පිළිතුරක් වෙනවා. හරි මිනිස් දේහයේ වැඩිම ප්‍රතිග්‍රාහක ඝනත්වයක් පුතේ සංවේදක වැඩිම තියෙන්නේ කොහෙද කියලා අහනවා 21. නාසයේ ආග්‍රහණ සංවේදී අපිච්ඡදයක් තියෙනවා ඇත්ත. හරි. කාගේද වැඩිම කියලා බලන්න ඕනනේ. සම. සම තමයි දේහයේ තියෙන ලොකුම අවයවය. හරි. එතකොට යාගේ සංවේදක වැඩි. ඔයාලා හිතන විදිහට මම මේ ඔයාලා හිතන විදිහටම මාත් හිතන්නේ. හරි. ඇස යෂ්ටි කේතු නේද? 120ක් තියෙනවා මිලියන. අනිත් එක නම් 6ක් තියෙනවා. කන කර්ණ ශංඛයස්සේ ඉන්ඩෝන සංවේදක සෛල. දිව රස සංවේදක සෛල. මේ පහේම තියෙනවා. වැඩිම කියලා ඇහුවනම් හැම පුතේ මොකද ලොකුම අවයවය හැම නිසා හැමේ තමයි වැඩිම. මේකේ වැඩිම ඝනත්වය කියලා අහලා තියෙනවා. එහෙනම් ඒකක වර්ගඵලයක් ඇතුලේ වැඩිම ඉන්නේ කවුද? හැමේ සංවේදක තිබ්බට සංවේදක එකතු කරලා හැමේ වර්ගඵලයෙන් බෙදුවාම ඝනත්වය අඩුයි. ඇහි තමයි වැඩිපුරම සංවේදක දකින්න හම්බ වෙන්නේ. උත්තරේ 3 වෙනි උත්තරේ අරගන්න ඕන. වැඩි පැහැදිලි නේද? හරි. යන් 22 පහත සඳහන් වගන්ති අතරින් සාමාන්‍ය වැඩි හිටි පුද්ගලයෙකුගේ පෙනහැලි පිළිබඳ වැරදි වන්නේ ගර්තවල ප්‍රධාන වශයෙන්ම තැනී ඇත්තේ සරල සල්කමය අපිච්ඡදේ. ගර්තවල වැඩිපුර තියෙන සල්කමය අපිච්ඡදේ. ඊට අමතරව සර්ෆැක්ටින් ස්රාවී සෛල තියෙනවත් පුළුවන්, භක්ෂක සෛල තියෙනවත් පුළුවන්. වැඩිම එකනේ හරි. ගර්ත හැකිලිම වළක්වන්න සර්ෆැක්ටන් පෘෂ්ඨිකාදතිය දරාගන්න එයා උදව් කරනවා. ඔක්සිජන් හරණය වූ රුධිරය පෙනහැලි දක්වා ගෙනියන්නේ පුපුස්සිය ධමනි වලින්. හරිනේ. ආශ්වාස වාතය සියල්ල ගමන් කරන්නේ නැහැ පුතේ. ශේෂ පරිමාව කියලා අපේ මේ ශ්වසන පද්ධතියේ නලස්සේ යම් පරිමාවක් ඉතුරු වෙනවා. ඔක්කොම ගමන් කරනවා කියන එක වැරදි.
පෙනහැලි පටල ඉස්තර දෙකකින් වට වෙලා ප්ලුරා පටල අභ්‍යන්තර ප්ලුරාව සහ බාහිර ප්ලුරාව කියලා ප්ලුරා පටල දෙකක් තියෙනවා අන්තරංග ප්ලුරාව බාහිර ප්ලුරාව උත්තරේ හතර වැරදි හිස දෙපස පිහිට S S මිනිසාගේ S හිස දෙපස පිහිටියේ නම් හරකගේ වගේ තිබ්බනම් මොකද්ද කරන්න බැරි කියලා අහන හරි වඩා අපහසු වඩාත්ම අපහසු මොකද්ද කියලා හරි එතකොට දෙපැත්ත තිබ්බහම දුවන්න අපහසුයි ත්‍රිමාන පෙනුම ත්‍රිමාන දෘෂ්ටිය නැත්නම් අපි කියනවා 3D view එක නැතුව යනවා හැබැයි ඉතින් අස්සියෝ හයියෙන් දුවනවනේ කොහමද දෙපැත්ත තිබ්බට ඔළුව පාත් කරාම S2 ඉස්සරහට ඇවිල්ලා 3D view එකක් හම්බ වෙනවා හරි වර්ණ හඳුනා ගන්න ඉතින් ඇහැ කණිය ඇහැ තිබ්බත් අවුලක් නැහැ රූප වාහිනියේ රූප ඒකත් ඉතින් ඔහොම බලන් ඉන්න තියෙන එක ඇහැ තිබ්බත් ඇති ඒකට මොලේ ඕනෙත් නැහැ දැන් යන TV එක යන ප්‍රෝග්‍රෑම් බලන්න නම් ක්‍රිකට් ක්‍රීඩාවේදී බෝලේන සාපේක්ෂ වේගය හොයාගෙන ඒවට ගහන්න නම් අනිවාර්යෙන් S2 ඉස්සරහා තියෙන්න ඕන. ඒකනේ හරක් ක්‍රිකට් ගහන්න බැරි. දැන් නම් අපේ ටීම් එකේ ක්‍රිකට් ගහන්න හරක් ඉන්නවා. ඒක වෙනම කතාවක්. මිතුල ඇමතීම අවුලක් නෑ. කැහැත් තියාගෙන හරි පුළුවන්. හරියට අතු ගෑවෙන්නේ නැති වෙයි. වැඩේ පුළුවන්. උත්තරේ 4. ඇඩ්‍රිනලින් සටන් කිරීමේ හෝ පලා යෑමේ ප්‍රතිචාරයක් දක්වයි. එහෙත් ඇඩ්‍රිනලින් වලින් ආවරණය නොවන්නේ ඇඩ්‍රිනලින් ආපුවාම බය වුණු වෙලාවට බහර දීමේ පලා යෑමේ ප්‍රතිචාරවලදී මොකද වෙන්නේ අනුවේගී පද්ධති උත්තේජන වුණා වෙන වැඩි දෙක මතක් කරගත්තා නම් ඒත් ඇති ශුද්‍රාන්ත්‍රේ වෙත රුධිරයේ ගලා යෑම අඩු වීම හරි ආහාර දිරෝදිරෝ අවශෝෂණය කර කර ඉන්න වෙලාවක් නැහැ තියෙන එකෙන් දුවන්ඩයි තියෙන්නේ පණ එපා කියලා හරි රුධිර ග්ලූකෝස් මට්ටම ඉහළ යෑම දුවන්ඩ ශක්තිය ඕන ග්ලූකෝස් වැඩි කරනවා හරි ශ්වසන ගැඹුර වේගය දෙකම වැඩි වෙනවා හරි හද ස්පන්දන වේගය වැඩි වෙනවා කංකාල පේශි වලට එන ලේ අඩු වුණොත් දුවන්නේ කොහමද ළමයි? පහර දීමත් බෑ පලා යෑමත් බෑ මස් පෙරලා එතනම වැටිලා දඟල දඟල ඉඳයි වෙන්නේ. හරි. ඒක පහර දෙන්න ආපු එකගෙන් ලුණු කැට ටිකක් ඉල්ල ගන්න වෙනවා අනේ මස් පෙරලා කියලා. නේද? හරි වැඩිපුර පෝෂක හම්බෙන්න ඕන වැඩිපුර ඔක්සිජන් හම්බ වෙන්න ඕන. මාංශ පේශි වලට වැඩිපුර රුධිරය සපයනවා ඔයාගේ ඇඩ්‍රිනලින් ආවයින් පස්සේ. හා එහෙනම් ප්‍රශ්න 24ක් ඉවරයි. යන් ඊළඟ පිටුවට 20 හරි ළමයි 25 වෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ මයිලින් කොපුව සම්බන්ධව. ඔයාලට මතකයි මයිලින් කොපුව කිව්වහම ඕක අපේ සමහර අනුශාකිකාවලක් තියෙනවා අක්ෂරවලක් තියෙනවා ස්වාන් සෛලෙන් හැදුණු. හරි සෛලේ වටේට තියෙන පරිවාර්තු කොපුව හදන කෙනා. නේද? හරි බලන්න එන රන්වියර් ගැට කියන්නේ මයිලින් කොපුව නැති ස්ථාන මතකයි නෝවා. ඒ ප්‍රධාන වශයෙන් මේද ද්‍රව්‍යයක් හරි අනුශාකිකාවල නොපවතී. අනුශාකිකා අක්ෂර දෙකේම නැහැ අන්තරහාරයිගේ. එතකොට සංවේදකයගේ දෙකේම තියෙනවා චාලකයගේ අනුශාකිකාවල නැහැ අක්ෂණීය විතරක් තියෙනවා එන එක තැනින් තැනට වෙනස් වෙනවා පරයන්ද ස්නායු පද්ධතියේ ස්වාන් සෛලවල කොටස හරි පුතේ ආ පරයන්ද ස්නායු පද්ධතියට අයිති වෙනවා ස්වාන් සෛලවල තියෙනවා හරි ඊළඟට සෙලුම අක්ෂණවල ඇත එහෙම කියන්නත් බෑනේ අන්තරහාර නියුරෝනවල අනුශාකික අක්ෂණ දෙකේම නැහැනේ ප්‍රතික චාපේදී එමගින් ස්නායු ආවේග සන්නායන වේගය වැඩි කරයි පුතේ යා ඉන්නකොට තප්පරයට මීටර 120ක් යන්න පුළුවන්. හරි නැත්නම් තප්පරයට මීටර 10යි ගමන් කරන්නේ. උත්තර දෙකක් වැරදි වෙනවා. 2 4. පහතේ වතරින් මිනිසාගේ මොළය 26 වෙනි ප්‍රශ්නේ. පිළිබඳ සත්‍ය වන්නේ කියලා අහනවා. මස්තිෂ්කය අනුමස්තිෂ්කය තැලමසේ යන කොටස් අර්ධගෝල දෙකක් ලෙස පවතී. මස්තිෂ්කය අර්ධගෝල දෙකයි. අනුමස්තිෂ්කය අර්ධගෝල දෙකයි. තැලමසය අර්ධගෝල දෙකක් නෙමේ සෛල ගොනු දෙකක් දෙපැත්තේ වෙන වෙනම තියෙන්නේ. එනිසා එක වැරදි. එතන හැබැයි මෙහෙමයි. ගොනු දෙක කියන්නේ අර්ධගෝල දෙකක් කියලා ගන්නත් පුළුවන් නේ. හරි. ගන්න පුළුවන්කම තියෙනවා. හරි. අවස්ථාවක ගන්නත් පුළුවන් බැරි වෙන අවස්ථාවකුත් තියෙනවා පහම බලලා තෝරගමු. මොළ වෘන්තයට අයත් කොටස් සියල්ල කලල අපර මොළයෙන් හටගනී. මස්තිෂ්ක වෘන්තය කිව්වහම සුසුම්නා ශීර්ෂකය වැරෝලිස් හේතුව අපර මොළෙන් එනවා මැද මොළය මධ්‍ය මොළය හම්බ වෙනවා එනිසා වැරදි මධ්‍ය මොළේ සුසුම්නා ශීර්ෂකයයි වැරෝලිස් හේතුවයි තුනමනේ පුතේ මොළ දණ්ඩ කියලා කියන්නේ මස්තිෂ්ක සුසුම්න තරලයේ මොළයේ අභ්‍යන්තර මෙන්ම බාහිරව පවතී අභ්‍යන්තරව තියෙනවා මස්තිෂ්ක කෝෂිකා සහ මධ්‍ය නාලේ බාහිරයේ තියෙනවා ඔයාගේ මිනිංජි පටල අතර හයිපොතලමසයේ තුන්වන මස්තිෂ්ක කෝෂිකාව තුන්වන කෝෂිකා හයිපොතලමසයේ ඇත්තේ තුන්වන කෝෂිකා පියස්සේ හයිපොතලමසයේ තියෙන්නේ කොහෙද වාගේ තැලමසයට පහළින් තුන්වන කෝෂිකාව දෙපස තමයි දෙපසින් පිටුපසින් තැලමසය ඊට පහළින් තමයි හයිපෝ
thalamus ekata etakota metana hypothalamus ekata ahanne pahalin tiyenne one werradi anumastiske paryantwa pihita yatte sweta dravyay eliyen dusara athulen sweta ensa ekak werradi uttare 3 vitarak gamu athana thalamus ekena kallat ekka dala werradi kiyala gamu नूतन गर्भणी परीक्षा सदहा पदनम वाणे श्रृंगे मुत्रावल पहात सदहा कुमन होमोने पवती गर्भणी परीक्षा करे ह्यूमन कॉरियोनिक गोनेडोट्रोफिन एचसीजी तिब्बो उत्तर तुन पहाते वातरे मिनिसेकुगे वुक्के कृत्याक्नुवन्ने वकुगडुवल कार्याक्नुवन्ने यूरिया संश्लेषणे पलवेनी एकेम दीला तियेनवा एक करन्ने अप्मावे පෙරලා දෙන එක තමයි ඔහුගඩුවෙන් කරන්නේ. රුධිර පීඩනය යාමනය කරන්න පුළුවන් ග්ලූකෝස් ප්‍රතිශෝෂණය අවිදුර සංවර්ධන නාලිකාවේ pH යාමනය වැඩි ජලය බැහැර කිරීම මේ ඔක්කොම වෙනවා. උත්තර එක. 29 පහතේ වාතරේ මිනිස් මොලේ හැඟීම් හා සම්බන්ධ කොටස අහලා තියෙන්නේ. අංක 1 අනුමස්තිෂ්කය කංකාල පේශිවල ඉරියා වූ චාලක හැකියාවන් ඔවටනේ වැදගත් වෙන්නේ. නේද මතකයේ කොටසකුත් තියෙනවා නේ මතකයක් තියෙනවා හයිපොතැලමස් ඒ උෂ්ණත්ව යාමනේ පිපාසය කුසගින්න නිින්ද අවදි වීමේ චක්‍රෝ වනේ තැලමස්ය සංවේදන ලබාගෙන ඒවා මොලේ උසස් කොටස් වලට ලබා දෙන කෙනා නේ ඊළඟට එතකොට යාගාව පුළුවන්කම තියෙන ඔය කියන හැංගීම් දැනීම් වලටත් යන්න නම් නේද හරි ඊළඟට වැරෝලි සේතුව සුසුන්නාවේ ඉඳන් එනේවා මොලේට සම්ප්‍රේෂණය කරනවා සුසන මධ්‍යස්ථාන දෙකක් තියෙනවා කැලෝස දේහය මොලේ අර්ධ ගෝල දෙක සම්බන්ධ කරමින් ඒ දෙක අතර ආවේග සම්ප්‍රේෂණය කරනවා හරි එහෙනම් සංවේදන ලබා ගන්න එක්කේනා හැඟීම් දැනීම් පවත්ව ගන්නවා කියලා අර ගන්න වෙනවා තුන මිනිසාගේ ප්‍රතික චාපය මොලේ අංග දෙකම කින්තරව නැත්නම් මධ්‍යස්ථාන විපද්ධතිය සම්බන්ධ කර ගන්නවා සුසුන්නාව වගේ තැන් හරි ෂණික මූලික ව්‍යුහමය එකකයයි හරි ව්‍යුහමය කෘත්‍යමය කියලා දෙකම ගන්නවා අපි නේ කෘත්‍යමය එකක තමයි වඩා නිවර්ද මේක සෑම විටම සමෙන් ආරම්භ වෙන්න ඕන කියලා කතාවක් නැහැ සෙල් නියුරෝන වල සෛල දේහය ගැංග්ලියා තුල පවතී ඒ සෙලුම නියුරෝන වල සෛල දේහය දැන් පෘෂ්ඨියව එනවා උදරියව යනවා සුසුම්නාවෙන් අතර මැද්දේ සම්බන්ධ වෙනවා අන්තරහාර නියුරෝනය යාගේ තියෙන්නේ සෛල දේහය යාගේ සුසුම්නාව ඇතුළේමයි चालक न्यूरोन शैल देहे पृष्ठियमूलगैंगिकुतरा ශුක්‍රාණුකායක විද්‍යාත්මක පරිණත වන්නේ ආඩ වැදගත් නැති ප්‍රශ්නය අපෝම සරලයි නේ අපිරුෂණ වලදී නේ උත්තරේ 3 එනේ ඊළඟ එක ඒ පිටුවේ තියෙන අවසාන ප්‍රශ්න මෙන්න මෙහෙම එක්කෙනෙක්ව දීලා මේකෙන් ජනිත පරම්පරාවේ ජීවීන් 400ක් හම්බුණාලු. වාගෙන් අහනවා ත්‍රවේණික ලක්ෂණ සියල්ල ප්‍රමුඛ රූපානුදර්ශ පෙන්වන අය කොච්චරක්ද කියලා. හරි ජීවීන් සංඛ්‍යාව කොච්චරක්ද? දැන් ප්‍රමුඛ පෙන්වන්න පුළුවන් මේ දෙකෙන් එකයි. මේ දෙකෙන් එකයි. මේ දෙකෙන් එකයි. මේ දෙකෙන් එකයි. ප්‍රමුඛ ඇලීලෙ ලබා දෙන්න තියෙන හැකියාව මේ පැත්තෙන් දෙකෙන් එක ගානේ දෙකෙන් එකයි දෙකෙන් එකයි දෙකෙන් එකයි දෙකෙන් එකයි දෙවරක් දෙක 4යි 4වරක් දෙක 8යි 8වරක් දෙක 16යි එහෙනම් 400න් 16න් එකක් ප්‍රමුඛ රූපානුදර්ශ පෙන්වනවා නේද අයතෝට කීයක් වෙයිද 4වරක් 4යි 4වරක් 1යි උණු කියපෙන් 16 වරක් වලින්ම කපන්න පුළුවන්ද අපි हतर आई सी आई मे हतर कपल गया 25
එනාලින් උත්තරය ප්‍රමුඛ ලක්ෂණ පෙන්වන ජීවීන් සංඛ්‍යාව 25ක් කියලා යනවා උත්තර තියෙනවනේ 1 අපේද ළමයි තේරුණාද කතාව මේ ඇලීල දෙකෙන් එකයි ප්‍රමුඛ මේ දෙකෙන් එකයි ප්‍රමුඛ මේ දෙකෙන් එකයි ප්‍රමුඛ මේ දෙකෙන් එකයි ප්‍රමුඛ එහෙනම් දෙකෙන් එකයි දෙකෙන් එකයි දෙකෙන් එකයි දෙකෙන් එකයි දේවරාජ දෙක 4යි 4 රාජ දෙක 8 8 රාජ දෙක 16යි එහෙනම් 400න් 16න් එකක් තමයි කියන්නේ 400න් 16න් එකක් කියන්නේ 25 දෙනෙක් නේද 4 වරක් 4යි මෙතන 100යි කියලා කැපුවා 4න් කැපුවා 100 25යි කියලා ආවා දෙසේ එකක් දැන් ඊළඟ ප්‍රශ්නෙට පාද දැක්වෙන පෙළවැලෙහි දැකති සෛල රක්තහීනතාවයෙන් පෙන රෝගීන් පාට කර ඇත. ඇලීලයා කැපිටල් H B ලෙස ඇලීල රෝගී ඇලීලය තියෙනවා කියනවා. සාමාන්‍ය ඇලීලය කැපිටල් H කැපිටල් B ලෙස දක්වලා තියෙනවලු. වාහකයෝ පාට කරලා නැහැලු. වාගෙන් අහනවා තුන්වන පරම්පරාවේ පළවෙන දරුවා ඒ රුධිර ගණයේ දරයි නම් එයාගේ ප්‍රවේණි දර්ශන. හරි. උතේ ඒ රුධිර ගණය දරනවා නම් එක්කෝ IA එහෙම නැත්නම් ඉන්න පුළුවන් කෙනා තමයි IA simple I පෙළවැල සටහනට යන්න කලින් මුලින්ම ඒ රුධිර ගණය නොවන අයව අයින් කරලා දාන්න. පළවෙනි එක පුළුවන් දෙවෙනි එක පුළුවන් තුන්වෙනි IA IB AB රුධිර ගණය ඒ බබා වෙන්න බෑ. හතරවෙනි එක කෙනා IA IB එයත් AB රුධිර ගණය එයා වෙන්නත් බෑ. පස්වෙනියා වෙන්න පුළුවන්. හරි ඔන්න රුධිර ගණය ගැන හිතලා උත්තර දෙකක් අයින් කරා. දැන් මේ A කියන කෙනා හැදිලා තියෙන්නේ පුතේ A කියන්නේ පිරිමි දරුවෙක් අංක 1. එයාට තියෙන්නේ දෑකතිසවල රක්තහීනතාවය තියෙන තාත්තා කෙනෙක් ඉන්නේ. එතකොට එයාගේ එක සහෝදරයෙක් ළෙඩේ තියෙනවා. හරි එක සහෝදරයෙක් ළෙඩේ තියෙන නම් අම්මා අනිවාර්යෙන් කවුරු වෙන්න ඕනද? අම වාහකෙක් වෙන්න ඕන. ඒක මීටරද? දැකෙන සෛල රක්තහීනතාවයේ දිත්වනෙලින ලක්ෂණයකින් නැති වෙන්නේ. මෙතන තාත්තා විතරයි රෝගියා කියලා දීලා තියෙන්නේ. පුතේ එහෙනම් මේගොල්ලෝගේ තාත්තා රෝගියා. X simple B දෙකක් තියෙන තාත්තේ. අම වාහකේ. H capital B H simple B කින්. මෙයා x simple b දෙන හින්දා මේ ඕනෑම දරුවෙක්ට x simple b එකක් අනිවාර්යයෙන්ම යනවා. මෙතනින් h capital b එකක් හෝ x simple b එකක් යන්නේ. හරි එහෙනම් මෙතෙන්ට එන්න පුළුවන් එක්කෝ x capital b එහෙම නැත්නම් h simple b. මෙයා දෙනවනේ. h capital b h simple b. ඔන්න තාත්තා අම්මගෙන් එනවා. එනම් IA IA HB H simple B H simple B වෙන්න පුළුවන් IA IA H capital B H simple B වෙන්න පුළුවන් IA simple I H capital B H simple B වෙන්න පුළුවන් IA simple I H simple B H simple B වෙන්න පුළුවන් හරි මෙතනදී ඒගොල්ලෝගේ මෙන්න මේ H simple B අයව අයින් කරන්න ඕන ඇයි රෝගී බව පෙන්නලා නැහෙනි මෙතන පළවෙනි දරුවා එහෙනම් වෙන්න පුළුවන් IA IA H capital B H simple B hari IA simple I H capital B H simple B hari hari ආවේ තමයි වෙන්න පුළුවන් උත්තර පළවෙනි උත්තරේම එනවා දෙකයින් වෙනවා යා රෝගියෙක් හින්දා පහයින් වෙනවා රෝගියෙක් හින්දා ඇත්තටම මේකට පෙළවැල සටහන ගැන හිතන්න මොන්නේ නැහැ හරිද අපි කලින් අයින් කරා මතකද උත්තර දෙක 3යි 4යි අයින් කරා AB දරුවෝ හින්දා 2යි 5යි අයින් කරන්න පුළුවන් රෝගී දරුවෝ හින්දා එතකොට ඉතුරු වෙන්නේ කම එක හරි තප්පර MCQ එකක් මම අදහස් පැහැදිලි කරන්නත් එක්ක තමයි ගාන හැදෙන හැටිත් එක්ක විවරණය කරේ හරි එක තප්පරයයි යන්නේ ගොඩක් ළමයි පෙළවලද කවුම්පෝ පෙළවලක් කියලා බෙල්ල එලලා දා ගන්න හදනවා හරි ආ මේක එහෙම දෙයක් නෑ තප්පරයනේ ප්‍රශ්නේ යන්නේ හරි රුධිර ගණය ගැන බලලා දෙන්නේ එකයින් කරා නිලි නැහිඳ දෙන්නේ කයින් කරා උත්තර පහෙන් හතරක්ම අයින් වෙලා ඉතුරු වෙන එක ගන්න පුළුවන් තප්පරේ තප්පරේ MCQ එකක් ඈ මෙන්ඩල්ගේ පරීක්ෂණවල සාර්ථකත්වයට ඔහු තෝරාගත් පයිසම් සටයිවම් ශාකයේ ලක්ෂණ හේතු විය එම ශාකය පිළිබඳ නොගැලපෙන ප්‍රතිචාරය
පී ශාකය ගෙවතුමෑ ශාකය ගැන අහලා තියෙන්නේ ප්‍රතිවිරුද්ධ ලක්ෂණ ගොඩක් තියෙනවා පුතේ දම් සුදු උස මිටි කහ කොළ බීජවල හැඩ ඔක්කොම වෙනස් නේද දිලිංගික පුෂ්ප නිපද වීම එයාගේ පුෂ්ප දිලිංගික දේකලින්ගික තියෙන කතාවල නේ ස්වපරාගණය පරපරාගණය කරන්න බලන අපිට ඉතරයි නෝනේ ස්වභාවයෙන් පරපරාගණය වෙනවා ස්වපරාගණය වෙනවා කෙටි ජීවන චක්‍රය සාරු ජනිතය හම්බෙන එක ඔක්කොම හරිය දෙක වැරදි තිස්පහා මෙඩලිය නවන රටාව හා ඒවා සඳහා දාල නිදසුන් නිවරදිව ගලපා ඇති ප්‍රතිචාරය සහ ප්‍රමුඛතාවය සහ ප්‍රමුඛතාවයේදී පුතේ මොකද වෙන්නේ දෙන්නගෙම ඇලීල දෙකටම අදාළ ලක්ෂණ පෙන්눔 කරනවා නේද මෙතන තියෙනවා මිරාබිලිස් වල පුෂ්ප වර්ණය එන්දිරික්කවල පුෂ්ප වර්ණය අසම්පූර්ණ ප්‍රමුඛතාවයෙන් ඉන්නේ දෙකටම නැති අතරමැදි පාටක් නේ වැරදි නිලීන අභිභවණය ලැටරස් පුෂ්ප වර්ණය ඒක හරි නේද හරි නිලීන අභිභවණය නිසා දම් පාට මල් සුදු වෙනවා असंपूर्ण प्रमुखतावय ए बी ओ रुधिर गण ए बी नंग असंपूर्ण प्रमुखतावय असंपूर्ण मे सह प्रमुखतावय अरे ए बी ओ गिरा तो नमक तो बहुवेरी लता प्रमुख अभिभाव ने ड्रोसपीरा आगे देह वर्ण ने नहीं आप कुकुल लुंगे पिहाट बोले मामूने प्रमुख अभिभाव ने बहुवेल्यतावे ने मे बहुजान प्रवेणिया सम बुद्धि समय वर्ण बुद्धि उत्तरे देख वितराय තිසය ජානතාක්ෂණයට වැදගත් වන DNA වල විශේෂ ලක්ෂණයක් ලෙස සැලකිය නොහැකි. ජානතාක්ෂණය සඳහා වැදගත් වන DNA වල විශේෂ ලක්ෂණයක් ලෙස සැලකිය නොහැකි කියලා අහලා තියෙනවා. බලන්න. DNA වලට UV කිරණ අවශෝෂණය කළ හැකි වීම. DNA වලට UV කිරණ අවශෝෂණය කරන්න පුළුවන් එක ඉතා වැදගත්. ඒතර අපිට X කිරණ ඡායාරූපයෙන් පහසුවෙන් ගන්න පුළුවන්. දුස්වාභාවීකරණය සස්වාභාවීකරණය ඉතා වැදගත්. ජීවිද්‍යාත්ම ගුණ වෙනස් වෙන්නේ නැහැ බාහිර පරිසරයට ගත්තත් අභ්‍යන්තර තිබ්බත් ඉතා වැදගත්. එන්සයිම් වගේ කපන්න පුළුවන් වෙන එක වැදගත්. අවර්ණ වෙන එක නම් වැදගත්කමක් නැහැ. වර්ණ ගන්නවලා බලන්න වෙලා තියෙන අපිට ඒ නිසා ඉතිරිඩියම් බෝමයිඩ් හරි මැලකයිඩ් ග්‍රීන් වගේ ඒවා දාලා. පහ වැරදි. 37 පෑම් පරිසර පද්ධතියක් පිළිබඳ සත්‍ය ප්‍රකාශය ජීවි විශේෂයක් හා එහි වාසස්ථාන පරිසර පද්ධතියේ සලකයි. උදේ කවුරු හරි ජීවි විශේෂයක් ඉන්නවා නම් එයාගේ වාසස්ථාන පරිසර පද්ධතියක් සේ සලකනවලු ජීවීන් ඉන්න ඕන ජීවීන් ඉන්න ඕන අන්තර්ක්‍රියා කරන්න ඕන නේද පරිසර පද්ධතියක් වුවහම හරි ස්ථිතික වෙන්න ඕන සෝරි ගතික වෙන්න ඕන සමතුලිත වෙන්න ඕන වෙන් කරලා අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන ලක්ෂණ ගොඩක් තියෙනවා ස්ථාවර නැහැ ඒක ගතිකයි වෙනස් වෙනවා ශක්තිය ආහාර ජාල ඔස්සේ චක්‍රීය ශක්තිය පුතේ රේඛීයයි මොකද ඉරෙන් එන ශක්තිය ඉරට යවන්න ක්‍රමයක් අපිට නැහැ නේ වාසස්ථාන හා නිකේතන රසක්තිය එන්න පුළුවන් නේ ඕනම් පරිසර පද්ධතියක පරිසරයේ සංවිධාන මට්ටම අතර විශාලම මට්ටම ජෛව ගෝලය උත්තරේ 4 විතරයි හරියන්නේ. යන් ඊළඟ පිටුවට 38 පාරිසරික පිරමීඩයක් දීලා පුතේ කොහොමද? උඩම එක ලොකුයි පහළට යති යති කුඩා වෙනවා. පේන්නේ නැහැ නේ? ඔළුවෙන් හිතගෙන ජීවිතේට මේක ශක්ති පිරමීඩයක් වෙන්න බෑ ශක්ති පිරමීඩය හැමතිස්සෙම උඩු කුරුයි මෙහෙම යටි කුරු වෙන්න පුළුවන් අවස්ථාව තියෙනවා පරපෝෂී ආහාර දාමවල එක ධාරකයයි බල්ලා එයා මත කිනි තුල්ල ගොඩයි එහෙම වෙන්න පුළුවන් කිනිතුල්ලෝ මත කිනිතුල්ලෝ මකන පරපෝෂිතයෝ ඉන්න පුළුවන්. එමුනේ කිනි. හරි. පොල් ගහ. පොල් කුරුමිනි ගොඩයි. පොල් කුරුමිනින්ගේ පරපෝෂිතයෝ ගොඩයි. එහෙම වෙන්න පුළුවන්. හරි. දැන් මේක පරපෝෂී ආහාර දාමයක් වෙන්න පුළුවන්. ඊළඟට ජෛව ස්කන්ධ පිරමීඩවල මේ තත්ත්වය වෙනවා සාගරේ. සාගරයේ තියෙන ප්ලවාංගවලට වඩා ලවංග භක්ෂකයෝ හරි ඒ කියන්නේ ඔය හාල්මැස්සු වගේ අය වෙන් හැබැයි හාල්මැස්සන්ව කන හාල්මැස්සන්ව කන මෝරු තෝරු වගේ අය ගිස් කන්දේ ඊට වඩා වැඩි වෙන්න තියහ නෑ
එහෙනම් සංඛ්‍යා පිරමීඩ වල මේ කතාව තියෙනවා පරපෝෂී අයගේ ජෛවස්කන්ධ පිරමීඩ වල සාගරයේ තියෙනවා ස්ටෙප් දෙකකට විතරක් උඩ කෑල්ල ගන්න බෑ එහෙනම් මේ කතන්දරෙත් එක මේ කවුද කියලා හොයන්න සාගරයේ ආහාර දාමයක සංඛ්‍යා පිරමීඩ මේක සංඛ්‍යා පිරමීඩ ගත්තොත් මේගොල්ලොන්ගේ උනත් ප්‍රවාහක සංඛ්‍යාව වැඩි මිනිසා ධාරකේ ඇනෝපිලස් මදුරුවා එනං ඒගොල්ලෝ පරපෝෂිතයේ ප්ලාස්මෝඩියම් ආහාර දාමේ ශක්ති පිරමීඩය සංඛ්‍යා වුණා නම් ගන්න දෙබ ශක්ති කියපු ගමන් වැඩි සාගර ආහාර දාමේක ජෛව ස්කන්ධ හරි ඒවර දෙකක් තිබ්බනම් හරියන්නේ ජීවත්වක උලාකන ආහාර දාමේක ජෛව ස්කන්ධ පිරමීඩය තනකොළ වැඩි තනකොළ කන තනකොළ පෙත්ත ඊට වඩා අඩුයි යාලව කන ගෙම්බෝ ඊට වඩා අඩුයි ගෙම්බුංග කන සර්පයෝගේ ස්කන්ධය ඊට වඩා අඩුයි එකක් වැඩි මිනිසා ධාරකේ ඇනෝපිලස් මදුරුවා පරපෝෂිතේ ප්ලාස්මෝඩියම් එයාගේ ඇතුලේ ඉන්න තවත් එක්කෙනේ පරපෝෂිතේ ජෛව ස්කන්ධ පිරමීඩ ආයි ජෛව ස්කන්ධයක් ගහගෙන ජෛව ස්කන්ධ නෙමේ සංඛ්‍යා වුණා නම් හරි මේකට උත්තරයක් ඒ නිසා දීලම කතාව පැහැදිලි නේද හරි එතකොට ඔකේ ඒගොල්ලෝ ගන්න ඇති මම හිතන්නේ සාගරයේ ජෛව ස්කන්ධ පිරමීඩය කියන එක මම ගන්නෙ නැහැ මම දන්නේ මේක හදපු ටීචර් කොහොම ගත්තද කියලා මම ගන්නෑ මොකද සාගරයේ ජෛව ස්කන්ධකේ මේ පියවර දෙකයි තට්ටු දෙකයි තියෙන්න පුළුවන් තුන්වෙනි තට්ටුවේදී ආයේ ඒක කුඩා වීමක් වෙන්න ඕන හරි ආ ඒ නිසා පිළිතුර වෙන්න ඕනේ ඕල් शुद्र जीवीन अतरें कुडाम साइलीय जीवीन आकारे पुते मितन प्रोटोसोवा ईस्ट आयन करान्न पुलुवान्नी ऐ सूनेष्टिकयो साइनोबैक्टीरिया बैक्टीरिया माइकोप्लास्मा वगे माइकोप्लास्मा वंगे बित्तिये नेति हिंदा याला तमाई चूटीम माइकोप्लास्मा फाइटोप्लास्मा किला मतकद शाकवल आसाद्यो फाइटो सत्तुंगे आसादने करनाय माइकोप्लास्मा उत्तरे देख අතලිය ආසාදන ආහාර ආසාදන රෝග කාරකයක් වන්නේ ආහාර විෂවීම තියෙනවා ආහාර ආසාදන තියෙනවා විෂවීමකදී අදාළ ව්‍යාධි ජනකයා හදපු විෂ රසායන නිසා රෝගී තත්ත්වය ආසාදනයේදී අදාළ ව්‍යාධි ජනකයා විසින් රෝගය ඇති කරන්නේ නේද අබාන පොතේ පළවෙනි එකම සිජෙල්ලා සිජෙල්ලා අතිසාරය මතකද ඇමීබා අතිසාරය සිජෙල්ලා අතිසාරය ආසාදක රෝග ස්ටෙපයිලොකොකස් ආහාර විෂවීම ක්ලොස්ට්‍රිඩියම් බොටුලිනම් ආහාර විෂවීම ටෙටනස් ආවොත් ආහාර සම්බන්ධ නැහැ සයිටොටොක්සිනයක් හදන්නේ ටෙටනස් ආවොත් මේ නියුරොටොක්සිනයක් හදන්නේ හමහරහා ඇතුළු වෙන්නේ ඊකොලයි එෂරිචියා කොලයි ආහාර ආසාදනයක්වත් විෂවීමක්වත් කරන්නේ නැහැ ආහාර මලත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න විසබීජයක් විතරයි යගෙන් රෝගයක් ඇති කරන්නේ නැහැ ඇස්පගිලස් හරි ඔය පහුගිය කාලේ තෙල්වල එහෙම තියෙනවා කිව්වේ මම දැක්කෝන් ඊයේ පෙරේදා හරි ආහාර සෞඛ්‍ය ආරක්ෂිත බව තහවුරු කළ තෙල් කියලා ඒගොල්ලෝම ටීවී ඇඩ් දානවා මිනිස්සු පොර කකායව ගන්න. හරි ඇපලොටොක්සින්. අයව විසවීම. එන ආසාදනය එක විතරයි. විස චුට්ටක් කෑවට කමන්නේ නැහැ කියලා ළමයි කියන්නේ නේද? හා යන් 41. පක්ෂීන් රෙප්ටිලියාවන්ට ආසම ප්‍රශ්න රටාවනේ. පක්ෂීන් හා රෙප්ටිලියාවන්ට පොදු ලක්ෂණ. අචලතාපී ශිරපායින් සහ පක්ෂීන් රෙප්ටිලියානේ ග්‍රන්ථිමය සම මුන් දෙන්නටම ග්‍රන්ථි නැහැ පක්ෂීන් ශිර පක්ෂීන් සහ රෙප්ටිලියාව ග්‍රන්ථි නැතුව හැම වියලි වෙලා තියෙනවා පක්ෂීන්ට තියෙනවා අර පෙඳේ ගාව හරි වාලාංග ග්‍රන්ථිය කියලා තෙල් ශ්‍රාවය වෙන ග්‍රන්ථිය පිහාටු ටික තෙත් කරගන්න ඊළඟට යූරික් අම්ලය බහිශ්‍රාවය දෙන්නටම යූරික් අම්ල බහිශ්‍රාවය තමයි වෙන්නේ කවච සහිත පිටර දෙන්නම අණ්ඩජායි දත් පක්ෂීන්ගේ දත් නැහැ සීඩි විතරයි හතර एक गुण वर्णदेह संख्या अंतर्गत नवन शैल वर्ग औतबीजक पराग कणिकाव एक गुण नष्ट देखा किंड हम वेणमा परिणत पेनेर नल एक पेनेर नल एक वर्णदेह अतिम ने नष्टिय नति वेलाघी परिणत व्यक्ति साइकल्स पराग कणिकाव पराग कणिकावे प्राक्तलस जनक नल සෙලජිනෙල්ලා මහා බීජාණුව එක ගුණ ඇගරිකස් බැසිඩි බීජාණු එක ගුණ උත්තරේ පහ බී විතරක් ගන්න
ගිබරලින් වල කාර්යයක් කාර්යයන් වන්නේ කියලා අහනවා 43 කඳන් දික්වීම අපිට ගෝවා ගෙඩිය ගෝවා ගහ කරන්න පුළුවන් ගෝවා ගෙඩිය කියන්නේ ඇත්තටම මිටි කුරු ගහක්නේ හරි කෙලිම උස ගහක් බවට පත් කරන්න පුළුවන් ගිබරලින් දැම්මෝ බීජ පරෝහණයේ විකසනය ගිබරලින්ගේ වැඩ මූල් හා මූල කේශ එතලින්ගේ වැඩක්නේ පල වර්ධනය ඔක්සින්ගේ වැඩ සනාල පටක විභේදනය ඔක්සින්ගේ වැඩ AB විතරයි AB විතරයි කියන්නේ තුන් උත්තරේ ගත්ත හැකි යන් ඊළඟ පිටුවට අවසානයේ නේද අවසාන කොටසට යන් MCQ වල මිනිස් දේහේ සරල ශල්කමය අපිච්ඡදයක් නොමැත්තේ පුතේ සරල ශල්කමය අපිච්ඡද තියෙන්නේ ගාර්ථ ගාර්ථ ප්‍රණාල ගාර්ථ හුවමාරු කර ගන්නවා රුධිරකේශනාලිකාත් එක්ක එන රුධිරකේශනාලිකා රුධිර වාහිනිය වල අන්තස්ඡදය ධමනි විලක වෙලා හෘදය හැදෙනවා හෘදේ එන්ඩෝකාඩියම ඊළඟ කේශනාලිකා ජාලයක් ගුච්චිකාව තියෙන නිසා ඔයගේ ගුච්චිකාව නැත්නම් ඊළඟට ගන්න පුළුවන් යගේ වුක්කානුවේ බොමන් ප්‍රාවරය හෙන්ලේ පුඩුවේ අවරෝහණ බාහුව ඔය අර කොහෙවත් සරල ශල්කමය අපිච්ඡද නැහැ බුද මාර්ගයේ තියෙනවා සරල නැහැ ස්ත්‍රී භූත සාකමේ බොමන් ප්‍රාවරය හරි තයිරොයිඩ් ග්‍රන්ථිය ඝනාකාර වෙන්න ඕනනේ ශ්‍රාවය කරන තැන්නේ ශ්වසනාලය පක්ෂමදර ව්‍යාධි ස්ත්‍රී භූත ගර්තාස්තරය හරි නැති අය අහලා තියෙන්නේ ඒ CD දෙක නේද ග්ලූකෝස් යාමනය හා සම්බන්ධ හෝමෝන වන්නේ ග්ලූකගන් පුළුවන් තයිරොක්සින් සීනි වැඩි කරන්න පුළුවන් එරිත්‍රොපොයිටින් රුධිර සල නිෂ්පාදනයට න්‍යාය වැඩක් නැහැ. ඉන්සියුලින් අඩු කරන්න පුළුවන්, කෝටිසෝල් වැඩි කරන්න පුළුවන්. හරි. සී හැර ඔක්කොම හරි පහ. පෝෂී හෝමෝනයක් කියන්නේ මොකද්ද කියලා අහන්න පුතේ පෝෂී හෝමෝන කවුද කියලා 46. පෝෂී හෝමෝන කියන්නේ අන්තරාසර්ග ග්‍රන්ථියකින් ශ්‍රාවය වෙලා වෙනත් අන්තරාසර්ග ග්‍රන්ථියක ක්‍රියාකාරීත්වය පාලනය කරන නැත්නම් යාමනය කරන හෝමෝනනේ. එකකින් හැදිලා වෙන එකකට තමයි ආ බලපෑම් ඇති කරන්නේ. නේද? ආ බලන්න එනම් LH ලොටේනී කරන හෝමෝනය. හරි. යාර පුළුවන් ඩිම්බකෝෂ වෘෂණ කියන දෙන්නා මතම ක්‍රියාත්මක වෙන පෝෂී FSH ඒ වෘෂණ ඩිම්බකෝෂ දෙකම මත ක්‍රියාත්මක වෙනවා පෝෂී කැල්සිටොනින් දත් අස්ති හරි වෙන කොහෙවත් යන්න බෑ ඉන්සියුලින් එයත් එහෙමයි නේද ADH එයත් එහෙමයි උතරේ AB විතරයි විකෘති සම්බන්ධ නිවරදි ප්‍රකාශය 47 ඩවුන් සහ ලක්ෂණේ මොකද මේ ඩවුන්ස් කියලා කියන්නේ අර නිර්විසම්බන්ධණයේ හිඳ ඇතිවෙන ත්‍රිදේහතාවය ඩවුන්ස් වලට අපිට කියන්න පුළුවන් තව නමක් නේ පුතේ මොංගල් කියලා මොංගෝලියාතාවය එනං ගෑනු හෝ පිරිමි වෙන්න පුළුවන් අර 21 වන වර්ණදේහයේ ත්‍රිදේහතාවයක් නිසා ඇතිවෙන රෝගී තත්ත්වයක් මන්දබුද්ධික දරුවෝ ඇතිවෙන්නේ ඕකෙන් නේද ලිංග වර්ණදේහවල නෙමේ අලිංග වර්ණදේහවල වැරදි ඇලි බව දිත්ත නිලීන භාවය නිසා ඇතිවෙන්නේ ඇලියන්ගේ හැදෙන්නේ නැහැ මෙලනින් ඒ නිසා සුදුම සුදුයි කොණ්ඩේ සුදුයි ඇහිබැමි සුදුයි කණිනිකාව සුදුයි රැවුලස් සුදුයි හරි හාමත් සුදුයි තලෙලුයි සුදුයි කියන්නේ අපි නිකන් තඹ පාටක් වෙලා යනවනේ ඊළඟට සිස්ටික් ෆයිබ්‍රෝසියාව අලිංග වර්ණ දේහයක් මත ඇතිවන නිලීන ජානයක විකෘතිය සිස්ටික් ෆයිබ්‍රෝසිස් ඔහොම තමයි ක්ලයින්ෆෙල්ටර්ස් ලා කියන්නේ නපුංසකතාවේනේ XXY තිබ්බ පිරිමිනේ සාලක්ෂණය ලිංග වර්ණ දේහවල ත්‍රිදේහතාවයක් හරි තැලිසීමියාව වර්ණදේහ විකෘතියක් නෙමේ ජාන විකෘතියක් නිවරදි CD විතරයි 4 නිවර්තන වැසි වනාන්තර බියෝමේ ලක්ෂණ කියපන් සිංහරාජ හරි ගිලිමලේ නාකිය ආදීනිය ඕව මතක් කරගන්න ඉතින් Amazon හරි ඒවත් මතක් කරගන්න සන්තත වියනක් තියෙනවා බිම්ශාක දුර්වලයි රළු පොතු නෑ රළු පොතු ඕනවෙන්නේ නෑ රළු පොතු තියෙනවනේ වියලි වනාන්තර වලට කණිජ වුණ පසක් ඇයි තරංග වැඩි උර උර ඇඟේ තැම්පත් කර ගන්නවා කඳේ තැම්පත් කර ගන්නවා වැහි ආනියන් ඒ මෝසං වනාන්තර වල ABD එක නිර්වායු ශ්වසනය කරන්නේ ඇසිටෝබැක්ටර් නිර්වායුකයි නයිට්‍රෝසොමනාස් ලැබේ ක්ලොස්ට්‍රිඩියම් නිර්වායුකයි සැක්‍රොමයිසිස් වෛකල්පිත නිර්වායුකයි ACD ශුද්‍ර ජීවීන්ගේ පරිවෘත්තික අන්තඵල මත පදනම් වන කර්මාන්ත අපිට කර්මාන්තවලදී ශුද්‍ර ජීවී සෛල විකුණන්න පුළුවන් ශුද්‍ර ජීවීන්ගෙන් උත්පේරණය කරන ක්‍රියාවලි වලින් හැදෙන ඵල ගන්න පුළුවන් ශුද්‍ර ජීවියා නිෂ්පාදනය කරලා එළියට දානේ ව ගන්න පුළුවන් හරි ජාන තාක්ෂණය පාවිච්චි කරලා අපි හදා ගන්න සමහර හෝමෝන එන්සයිම වගේ දේවල්
මේක යන්නේ අන්තඵලය මත පරිවෘත්තික අන්තඵලයක් මධ්‍යසාර ලැක්ටික් අම්ල තනිසෛල ප්‍රෝටීනය සෛලේමයි කන්නේ ජෛව ප්‍රතික්‍රමණයේ හෙපටයිටිස් බී ගන්න බෑ ඒගොල්ලෝ හදලා ඉඳ දාන දෙයක් ඒ බී විත රයි ආ එනම්සේ කිය 50 ඉවරයි පුතේ 50න් ඔයාගේ 45ක් හෝ ඊට වැඩියෙන් හරියන්න ඕන හරි එතෙන්ට වෙනකන් හදා ගන්න නැවත නැවත විවරණ ලියන්න පේපර් එක වැරදි නම් හරි වාට 40ට අඩු නම් නැවත උත්තර ලියන්න ඕන විවරණය කරමින් 50ම හෝ 45න් උඩ හරියන කම්ම පේපර් එක 10 පාරක් හරි කරන්න ගැටලුවක් නැහැ හරි පේපර් 1000ක් කරනවට වඩා එක පේපර් එකක් හරියට ඉවර කරන එක හොඳයි වාහල දින අර බූස්ලිගේ කතාව බූස්ලි කතනකදී කියනවා බූස්ලි කියන්නේ මම දක්ෂ සටන් ශිල්පියෙක් නේ මම ඊටාම බය පහරවල් 100ක් පහරවල් 100ක් දන්න ප්‍රතිවාදියාට වඩා එක පහර 100 වතාවක් පුහුණු වෙලා ඉන්න ප්‍රතිවාදියා එක සරන් කරන්න හරි දැන් බූස්ලි පහරවල් 100ක් දන්න එකට ගහන්න පුළුවන් හැබැයි එකම 100 වතාවක් පුහුණු වෙච්ච එකට එක ගහ ගන්නකොට ඒ එක පාර ප්‍රබලයි එතකොට ඔයා පේපර් 100ක් කරා කියලා සතුටු වෙනට වඩා එක පේපර් එක 100 වතාවක් කරන්න යන්න එපා එක පේපර් එක හරියට කරලා දැනුම තහවුරු කරගෙන ඊළඟ පේපර් එක කරන්න එහෙනම් මේ සතියේ පේපර් එකට සාවාට තහවුරු කරගන්න සතියම තියෙනවනේ සතියම් ප්‍රැක්ටිස් කරන්න ඊළඟ පේපර් එක කරන්න හරි ඊළඟ එකත් එහෙම කරන්න පේපර් 10ක් විතරනකොට ඔයාගේ පුදුම ගැම්මක් හැදිලා තියෙනවා හරි ආයන් අපි ව්‍යුහගත රචනා පේපර් එකට ඒකත් මම හිතන්නේ ඒ ඉස්කෝලේ පේපර් එකක් තමයි මට හදලා එවලා තියෙන්නේ බලමු පළවෙනි ව්‍යුහගතේ ජීවින්ගේ ජෛවීය ක්‍රියාවන් කාර්යක්ෂම සිදු කිරීමට වැදගත් වන ජෛව ලක්ෂණය ක්‍රමවත් වාහා සංවිධානය පහත දක්වා ඇති ප්‍රෝටීන්වල ලාක්ෂණික ව්‍යුහ පවත්වා ගැනීම සඳහා පෙප්ටයිඩ් බන්ධන වලට අතිරේකව දායක වන බන්ධන වර්ග මොනවාද කියලා අහනවා සේද තන්තු කියන්නේ ද්විතීක ව්‍යුහය ප්‍රෝටීනවල එහෙනම් හයිඩ්‍රජන් බන්ධන තියෙන්න ඕන ඇල්බියුමින් කිව්වහම එයා ගාව තියෙන්නේ තෘතීක ව්‍යුහය එහෙනම් ඔයා ගාව ඔය හයිඩ්‍රජන් බන්ධන වලට අමතරව ඩයිසල්ෆයිඩ් බන්ධන තියෙන්න පුළුවන් අයනික බන්ධන ජලබීතික බන්ධන වගේ දේවල් තියෙන්න පුළුවන් ආලෝක අන්වේක්ෂයේ තුලින් පහත නිදර්ශක අධ්‍යයනය කිරීමේ ප්‍රධාන අරමුණ ලුණු මූලාග්‍රය සෛල විභාජන ක්‍රියාවලිය තමයි අපි එකින් අධ්‍යයනය කරන්නේ ටෙලස්කෝන්ඩියා පරාග දානිය එතන අතන අනුුණණය මෙතන ඌණණය පිදුරු පල්කල ජලය එහරා අපි පැරමීසියම් ලව බලා ගන්නවා සත්ව සෛලයක් අනුුණන තර්කුවේ සංඝටක අනුුණන තර්කුව කිව්වහම කේන්ද්‍රිකා නැත්නම් කේන්ද්‍ර දේහය තර්කු තන්තු සහ තුරු තන්තු ශ්වසන උපස්තරයක ශ්වසන ලබ්ධිය යනු කිසියම් උපස්තරයක් ශ්වසනය ලබ්වීමේදී අපි ඔක CO2 බෙදීම O2නේ නේද හරි පිට කරන CO2 කාබන් ඩයොක්සයිඩ් හා ලබා ගන්නා O2 අතර අනුපාතය ශ්වසන ලබ්ධිය නිර්ණය වෙන ප්‍රධාන සාධකය හරි යාගේ ශ්වසන උපස්තරය ග්ලූකෝස් වලට සමාන මූලද්‍රව්‍යයන් සහිත පමණක් සහිත ශ්වසන උපස්තර වර්ග දෙක දක්වලා යාන්ත්‍රණය පිවිසෙන ආකාරය දැන් ග්ලූකෝස් වල කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නේ ඒ විදිහමයි ලිපිඩ වල නේ එහෙනම් ඒ වගේම තමයි දැන් ප්‍රෝටීන ගත්තොත් එහෙනම් මොකද වෙන්නේ ප්‍රෝටීන ගත්තොත් CHO ට අමතරව N දකින්න හම්බ වෙනවා හරි එතකොට මෙතන එයාව ගන්න බෑ නැස්ටික් අම්ල ගත්තොත් CHO ට අමතරව N දකින්න හම්බ වෙනවා එහෙනම් මේ ලිපිඩ වල කැඩලා හැදෙන මධ්‍යසාර සහ මේද අම්ල ගැන තමයි කතා කරනවා ඇත්තෙ නේද ග්ලිසරෝල් බවට පත් වෙනවානේ යාගේ මධ්‍යසාරය අපි ගොඩක් කලාට ග්ලිසරෝල් නේ ග්ලිසරෝල් ග්ලිසරයිඩ්හයිඩ් බවට පත් වෙලා ග්ලයිකොලිසිය හරහා එකතු වෙන්න පුළුවන් මේද අම්ල කාබන් දෙකේ කැලි වලට කැඩෙනවානේ ඇසිටයිල් කෝ ඒ හරහා එකතු වෙන්න පුළුවන්. ඒ දෙන ගැන තමයි ලියන්න ඕනේ ප්‍රෝටීන් නැස්ටික් ආම්ල ගැන ලියලා බෑ. ඊළඟට AB අණු ඉන්ද්‍රිකා දෙකක් වූ AB අඳුන ගණ්ඩලු ඔයාට පෙන්නලා තියෙනවා මේකේ B වලින් CO2 පිට කරනවා ඒවා A වලින් ගන්නවා. A වලින් O2 පිට කරනවා ඒක B ට දෙනවා. එහෙනම් පුතේ A කියන්නේ CO2 අරන් O2 පිට කරන එක හරිත ළමය. B කියන්නේ O2 අරන් CO2 පිට කරන එක කෙනා මයිටොකොන්ඩ්‍රියා වෙන්න ඕන. මෙම ඉන්ද්‍රිකා දෙකේ සිදුවන පොස්පොරීකරණ ආකාර දෙක වෙන වෙනම හරිතලාවය තුළ ප්‍රභා පොස්පොරයිලීකරණය මයිටොකොන්ඩ්‍රියා තුළ ඔක්සිකාරක පොස්පොරයිලීකරණයක් වෙනවා එයාගේ
ක්‍රියාශක්‍රිය වෙන නිසා උපස්තර පොස්පොරයිලීකරණය වෙනවා කියලා ගන්නත් පුළුවන්. රොමිලකම් 4 පහත ක්‍රියාවන් ඉන්ද්‍රිකා නිශිත ස්ථාන අණුක O2 වල ඔක්සිහරණය ඇතුළු පටලේ කාගේද? අර B ගේ. ජලයේ විඝටනය A ගේ තෛලකොයිඩ පටල මත. එන ඊළඟ පිටුවට C කොටස හරි අපි C කොටසට යන් C කොටස යලා තියෙන DNA ප්‍රතිවලිතය අනු කියලා DNA ප්‍රතිවලිතය කියලා කියන්නේ මොකද පුතේ මාතෘ DNA දාමයක් මගෙන් ඊට සර්ව සම දුහිත්‍රු DNA පිටපත් දෙකක් සෑදීම DNA ප්‍රතිවලිතය දෙවෙනි කොටස යලා තියෙනවා DNA ප්‍රතිවලිත වීමේදී පහත සඳහන් කාර්යයන් ඉටු කිරීම එන්සයිමය හෝ නැත්නම් ප්‍රෝටීනය නම් කරන්න එතන ප්‍රින්ටි මිස්ටේක් එකක් තියෙනවා DNA ත්‍රිත්ව හෙලික්ස් නැහැ ද්විත්ව හෙලික්ස් දෙන එක මුද්‍රණ දෝෂයක් ද්විත්ව හෙලික්ස්යේ දිගහැරීම DNA හෙලිකේස් නිකම් හෙලිකේස් කියන්න එපා තනිදාම ස්ථායි කිරීම තනි බන්ධක ප්‍රෝටීන RNA මූලික මගින් DNA සංශ්ලේෂණය ආරම්භ කිරීම පුතේ එතන මෙහෙම එකක් තියෙනවා RNA මූලික හදන්නේ කවුද RNA මූලික හදන්නේ ප්‍රයිමේස් මෙතන හල් තියෙන RNA මූලික මගින් DNA මූලික සංශ්ලේෂණය එන RNA මූලිකය රිප්ලේස් කරලා DNA මූලිකයක් හදන්නේ කවුද කියන අදහස තියෙන්නේ එනං එන්න ඕනේ කවුද ගයිරේස් එන්න ඕනේ නේ අන්න ප්‍රයිමේස් තමයි RNA මූලික සෑදීම කියලා ගත්තා නම් ගන්න තියෙන්නේ තදින් නා සෝරි එතකොට මෙයා පොලිමරේස් එන්න ඕන නේ පොලිමරේස් හරි පොලිමරේස් මාරු කරන්නේ තදින් ඇඹරුණු DNA ලිහිල් කිරීම අර හෙලිකේස් දිගරන් යනකොට ඊට ඉස්සරහින් ක්‍රියාත්මක වෙනවා ටොපෝයිසර් මරේස් එයා තමයි දිගහැරීම සිද්ධ කරගන්නේ යන්නේ සුනෙෂ්ඨික සෛලයක DNA ප්‍රතිවලිත වීමේ වැදගත්කම දුහිත්‍රු සෛලවලට අවශ්‍ය ප්‍රවේණික ද්‍රව්‍ය ලබා දීම සඳහා ප්‍රවේණ ද්‍රව්‍ය වැඩි කර ගන්න තමයි එයා DNA ප්‍රතිවලිතය සිද්ධ කරන්නේ සුනෙෂ්ඨික හා ප්‍රාග්නෙෂ්ඨිකයන්ගේ DNA ප්‍රතිවලිත වීමේ වෙනස්කම් පුතේ සුනෙෂ්ඨිකයන්ගේ DNA ප්‍රතිවලිතයේදී එයා රේඛීය දාමයක් නිසා මෙහෙම දිගරගෙන යනවා නම් එක්කෙනෙක් ලීඩින් රැහන හදාගෙන එනවා අනිත් එක්කෙනා ලැගින් රැහන හදාද යනවා ඔහොමනේ ප්‍රාග්නෙස්ටිකයන්ගේ චක්‍රීය DNA එකක් නේ දෙන්නේ පුතේ ඔබ දිගරනකොට මෙතන නම් ඔරි ස්ථානය මේ පැත්තට ලීඩින් රැහන හැදෙනවා නම් එයාගේ මේ පැත්ත ලැගින්නේ ඒ සනින්ම මෙතනින් මෙයා ලැගින් වෙනවා මේ පැත්ත ලීඩින් වෙනවා හරි ඔක තමයි වෙනස නේ මෙයාගේ එක රැහැනකම ලීඩින් එක අනිත් රැහැනේ ලැගින් එක මෙයාගේ එකම රැහැනේ ලීඩින් එකත් ලැගින් එකත් ක්‍රියාත්මක වෙනවා දෙපසට ආ දන්න පුතේ සුනේෂ්ඨිකයන්ගේ එක අචුදාමයක් ලීඩින් රැහැන ලෙසා අනිත් දාමයේ ලැගින් රැහැන ලෙසත් ක්‍රියාත්මක වන අතර ප්‍රාග්නෙෂ්ඨිකයන්ගේ එකම දාමයේ ඔරි ස්ථානයේ සිට දෙපසට ලෙඩින් හෝ ලැගින් ලෙස ක්‍රියාත්මක වේ. ජාන ප්‍රකාශනයක් යනු ජානවල තේ බවා දෙන තොරතුරු මගින් රූපාණු දර්ශයක් හට ගැනීම. ප්‍රවේණිකයේදී සතු ලක්ෂණ දෙකක් දීලා සර්වත්‍රායි පිරුහුම්. පුතේ සර්වත්‍රායි කියන්නේ මොකද්ද? සර්වත්‍ර හැමෝටම පොදුයි. නේද? එහෙනම් අධිරාජධානි තුනෙහිම ජීවීන් සඳහා පොදු ප්‍රවේණිකයේතයක් පැවතීම තමයි සර්වත්‍රායි කියන්නේ. ප්‍රවේණිකයේතේ පිරුහුම් පිරිහෙනවා කියන එකේ තේරුම මොකද්ද? නාස්ති වෙලා යනවා නැති වෙලා යනවා ඒ වගේ අදහසක් නේ. හරි. ආ එතකොට ඕක වෙන්නේ ඇයි? විශිෂ්ට නොවන අවස්ථාවක් හම්බෙනවා. ප්‍රවේණිකේතය විශිෂ්ටයි. ඇයි විශිෂ්ටයි කියන්නේ? එක කෝඩෝනෙකින් එක ඇමයිනෝ අම්ලයක් විතරයි තීරණය කරන්නේ. හැබැයි එක ඇමයිනෝ අම්ලයකට කෝඩෝන කීපයක් තියෙන්න පුළුවන්. මට නුඹ විතරක් වුණාට නුඹට ඉන්නේ මං විතරද කියන සංකල්පය මත තමයි ඔය පිරිහීම සිද්ධ වෙන්නේ. නේද හරි ආ එතකොට බහුභාර්ය සේවනයේ හරි බහුපුරුෂ සේවනයේ හරුණොත් එහෙම පුතේ පිරිහීමේ ලක්ෂණයක් නේ ඕක ඒ වගේ තමයි ඇමයිනෝ ආම්ලයට කෝඩෝන කීපයක් තියෙනවා කියන්නේ අර වගේ තමයි එන එක පිරිහුමේ ලක්ෂණයක් දාන පුතේ ඇතැම් ඇමයිනෝ ආම්ල තීරණය කිරීමට කෝඩෝන ආකාර කීපයක් පැවතියි හත පහත රූප සටහනින් දැක්වෙන්නේ ජාන ක්ලෝනීකරණය කර ප්‍රෝටීනයක් නිපදවා ගැනීමේ අණුක ජීව විද්‍යාත්මක ශිල්ප ක්‍රමයේ පියවර කීපයක් ජාන ඉංජිනේරු තාක්ෂණ ක්‍රියාවලිය වලට අදාළ පහත අක්ෂර වලින් නිරූපණය වන මෙවලම් නම් කරන්න. මෙතන පොදේ ප්‍රශ්නම් පොඩි අඩුවක් මෙවලම් සහ ශිල්ප ක්‍රම
මෙවලම් කියලා කිව්වහම අපිට මෙවලම් තියෙන්නේ එකෝ එන්සයිම හරි එහෙමත් නැත්නම් අදාළ ශුද්‍ර ජීවී මාදිලිය හරි අපි ගන්න පාවිච්චි කරන මාදිලිය එකෝ යක් හරි ඒ කියන්නේ ඊස්ට් වලින් ගන්න ක්‍රොමොසෝම් හරි එහෙම නැත්නම් වාට ඉන්නවා ප්ලාස්මිඩ එහෙම නැත්නම් වාට ඉන්නවා ඔයාගේ වෛරස් වල තියෙන RNA හොඩි එන්නේ ඒගොල්ල තමයි මෙවලම් නැත්නම් එන්සයිම ටික හරි අදවර මේකට ලියන්න ඕනේ එක්කෝ එන්සයිමයක් එක්කෝ නැත්නම් මොන හරි ක්‍රියාවක් නැත්නම් ඔකට ශිල්ප ක්‍රමය DNA විසංගමනේ ඒවා ශිල්ප ක්‍රම විදියටයි අපි සලකන්නේ ගැලපෙනවා බලලා ලියමු ආ මෙතන තියෙනවා A ඒ කියන්නේ පුතේ ප්ලාස්මිඩේනේ එහෙනම් ඒක මෙවලමක් විදියට ගන්න පුළුවන් B කයිමෙරා ප්ලාස්මිඩ ජාන ඇතුල් කරපු එකනේ ඒකත් මෙවලමක් C පරිණාමණය කියන ක්‍රියාවලියට ලක් වෙලා ඉන්නේ මේ කයිමෙරා ප්ලාස්මිඩ ඒක ශිල්ප ක්‍රමයක් වෙන්නේ හරි අනะ එතන දාන්න වෙන්නේ C කයිමෙරා ප්ලාස්මිඩ ඒක ශිල්ප sorry මේ C කයිමෙරා නෙමෙයි ඒතර C පරිණාමණය ඒක ශිල්ප ක්‍රමයක් හරි මෙවලමක් විදියට දාන්න විදිහක් නැහැ B ව්‍යුහයේ සාදා ගැනීම සඳහා අවශ්‍ය එන්සයිම දෙකක් එන එන්සයිම කොහොම ආයේ මෙවලම් මේක මගේ ප්‍රශ්නයක් නෙමෙයිනේ හරි ආයතර එන්සයිම මොනවාද අපිට ඕනේ මෙතන අහන්නේ බී ව්‍යුහය කියන්නේ කයිමෙරා ප්ලාස්මිඩය එහෙනම් DNA එක කපලා දිගාරින්න ඕන එන්ඩෝ නියුක්ලියස් ඕන එන්ඩෝ කියන වචනේ නැතත් කමක් නැහැ නියුක්ලියස් ඊට පස්සේ ඒකට කෑල්ල එකතු කරන්න ඕන ලයිගේස් එන්න ඊළඟ පිටුවට X ක්‍රියාවලිය නම් කරන්න X ක්‍රියාවලිය කියලා කියන්නේ මේ ප්ලාස්මිඩය ඇතුල් කරලා පරිණාමණය කරන ක්‍රියාවලියමයි හතෙනි කොටස පහත ශේෂ්ත්‍රවලදී ජාන විකරණය කළ ජීවීන්ගේ එක් භාවිතය බැගින් සඳහන් කරන්න කියලා කියනවා එක් භාවිතය බැගින් සඳහන් කරන්න බොහෝ ශාකවල පෝෂණාගය වැඩි කිරීම උදේ මතකද ට්‍රයිග්ලිසරයිඩ් වැඩි කරලා අපි කැනෝලා හදා ගන්නවා ඊට පස්සේ ඇමයිනෝ ආම්ල එකතු කරගත්ත අපි රන්සහල් හදා ගන්නවා ඔය එකක් ලියුව හැකි හරි ඊළඟට අහනවා සක්‍රීය ප්‍රතිශක්තිකරණය හෙපටයිටිස් බී එන්නත නිෂ්පාදනය එන නමිනී කොටසට ජාන විකරණය කළ ජීවීන්ගේ භාවිතය නිසා පරිසරයට ඇති වී ඇති බලපෑම් දෙක නෙමේ ඕනතරම් ලියුව හැකි නිකං ගන්න කෘමි ප්‍රතිරෝධී ශාක හදපුවාම ඒක පරිබෝධයට විතරක් නෙමේ අපිට හිතකර ජීවියාවත් ඒකෙන් විනාශ වෙන්න පුළුවන් හරි අන කෘමි ප්‍රතිරෝධී භෝග නිෂ්පාදනය කරාම ඊට පස්සේ කෘමි ප්‍රතිරෝධී භෝගවල තියෙන ලක්ෂණ වල් ප්‍රභේද වලට ගමන් කරලා ඒවා ප්‍රතිරෝධී මාදිලි වඩාත් ප්‍රතිරෝධී වල් જાති හැදෙන්න පුළුවන්. ජාන දූෂණය වෙන්න පුළුවන්. ඔය ඕන එකක් ලියන්න. එතනින් පළවෙනි ප්‍රශ්නේ ඉවරයි නේ. දැන් දෙවෙනි එකට. පෘථිවිය මත ජීවය ආරම්භ වීම සඳහා සරල කාබනික අණු සංශ්ලේෂණයට යොදා ගන්නට ඇතැයි සිතන මූලික ශක්ති ප්‍රබව දෙකක්. ජල තාපමංකඩ විවර, ශාර තාපමංකඩ විවර වලින් එනකොට ඒගොල්ලන්ගේ ශක්තිය ලබා ගත්තා. UV කිරණ වල ශක්තිය ලබා ගත්තා. ඔගේ පළවෙනි කර ගන්න ඕනේ UV කිරණ වලින් ලබා ගන්න ශක්තිය. අනිත් එක ජල තාප මංකඩ වලින් ලබා ගන්නා ශක්තිය. ජෛව පරිණාමය පිළිබඳ නව ඩාවින් වාදයේ ගොඩනැගීමේදී ස්වභාවික වර්ණවාදයේ අදහස් සමග සමෝදානය කරන ලද අනිශ්‍රේෂ්ඨ මෙන්ඩලීය ප්‍රවේණි විද්‍යාව යොදාගත්තා ගහන ප්‍රවේණි විද්‍යාව යොදාගත්තා. ওই දෙකනේ දාන්න ඕනේ ළමයි. මෙම ප්‍රශ්නේ ඒ ඊ දක්වා ඇති ජීවී කාණ්ඩ මත ලක්ෂණ මත පවතිනවලු අදාළ ලක්ෂණයට ඉදිරියෙන් ලියන්නලු කවුද ඉන්න අක්ෂරය හෝ අක්ෂර කීපය. මිරිදිය කරදිය සමාජිකයෝ පුතේ දුඹුරු ඇල්ගි නම් කරදිය විතරයි නේද නිඩාරියා ඒගොල්ලෝගේ ඉන්නවා මිරිදිය කරදිය ඩයටම් මිරිදිය කරදිය හරිත ඇල්ගි මිරිදිය කරදිය එකඬෝමීටර් කරදිය විතරයි DCBCD කරදිය වාසීන් විතරක් එහෙනම් AE ඉතුරු වෙනවා සයිලබිටි දුඹුරු ඇල්ගි ඩයටම් හරිත ඇල්ගි තියෙනවා අනිත් අයට නැහැ ABC අවුල් පාසුව දුඹුරු ඇල්ගී වලට තියෙනවා හරිත ඇල්ගී වලට තියෙනවා AC අනිත් අයට නැහැ. පහත ලක්ෂණ ධර්ණ ජීවීන් වංශය ඉදිරියෙන් සඳහන් කරන්න. ත්‍රිප්‍රස්තරයි අසීලෝමිකයි එකම කණ්ඩායමයි ඉන්නේ ප්ලැටිහල් මින්තස්. දෙකලර සිහින් කණ්ඩණයක් නැති සිලින්ඩරාකාර දේහය නෙම ටෝඩා වන්ට තියෙන. සම කණ්ඩණේ රහිත මෘදු දේහය මොලස්කා වන්ට තියෙන. සමබීජාණුකයි සමබීජාණික කිව්වහම බ්‍රයෝෆයිට්ස්ලා ඕන කෙනෙක් ගන්න පුළුවන් ඊට පස්සේ නෙෆ්‍රොලිපිස් ලාගේ කණ්ඩායම ගන්න පුළුවන් ටෙරොෆයිට් ලාගේ ඊට පස්සේ සමබීජාණුක කියලා අපිට ඉන්නේ ලයිකෝපෝඩියම් ලයිකෝෆයිට් ලාගේ මේක හනවා ඒක ගෘහී ජම්මාණු ශාකයක් තියෙනවා නම් ටෙරොෆයිට් ආවන්ගේ නෙෆ්‍රොලිපිස් තරයි ගන්න පුළුවන් වෙන්නේ අනිත් අයගේ දිගෘහීන ජම්මාණු ශාක
පළවලට සමාන බීජ දරන්නේ නිටෝෆයිටා. මතකද නිටෝෆයිටා නිකන් ඇන්තෝෆයිටා වගේනේ හැසිරුනේ. පහ ශාක පරිණාමයේදී පහත් ශාකවල පහත කොටස් ව්‍යුහවලට අනුරූප සම්භවය වූ සපුෂ්ප ශාකවල කොටස්. ජායාජම්මානු ශාකයේ තමයි පුතේ කලල කෝෂය කියන්නේ. උඩින් තුනයි යටින් තුනයි මැද දෙකයි තියෙන එකේනා නේද? ශුද්‍ර බීජාණු දානි තමයි ශුද්‍ර බීජාණු පත්‍රය තමයි ඇත්තටම රේණුව බවට පත් වෙන්නේ. ශුද්‍ර බීජාණු පත්‍රය රෝල් වෙලා රෝල් වෙලා රෝල් වෙලා රෝල් වෙලා රේණුව බවට පත් වෙනවා. එතකොට ඒකේ පරාග දානිය සහ සූත්‍රිකාව කියලා කොටස් දෙකක් තියෙනවා. හරි? ආ එතකොට ශුද්‍ර බීජාණු පත්‍රය තිබ්බ ශුද්‍ර බීජාණු දානි තමයි එයාගේ පරාග කෝෂාස්සේ දකින්න හම්බ වෙන්නේ. එහෙනම් රේණුවේ පවතින පරාග කෝෂ. බී කොටස ශුද්‍ර ජීවීන් ඇතුළත් වන යුකැරියා රාජධානි දෙකක්. යුකැරියා කිව්වහම කවුද පුතේ අයිති වෙන්නේ? ශුද්‍ර ජීවීන් ඉඳත් ඕන යුකැරියාව වෙන්නත් ඕන. ප්‍රොටිස්ටාවෝ ඉන්නවා. ෆංගි ඉන්නවා. ප්ලාන්ටේ ඉන්නවා. ඇනිමාලියා ඉන්නවා. ඕකෙන් ප්ලාන්ටේ ඇනිමාලියා වංගේ ප්ලාන්ටේ වල ශුද්‍ර ජීවී සමාජිකෝ නැහැ. ඇනිමාලියා වංගේ ඉන්නවා. අර කණ්ඩායම් දෙකේ ඉන්නවා. ඉතින් හොඳම දෙක තමයි ඒගොල්ලෝ විශේෂයෙන්ම ඉන්න අය වඳුර ගන්න එක. කාගේද? දිලීර රාජධානිය, ප්‍රොටිස්ටා රාජධානිය, සත්ව රාජධානිය සමහර වංශවල විතරක්නේ. හරි. සමහර නෙමෙට වඩා වන්වීක්ෂය, සමහර ආත්‍ර පොඩව මයිටාව වගේ අන්වීක්ෂය. ඒගොල්ල සමහර විතර නිසා ඒක ලියන්න එපා. හරි. ලකුණු හම්බ වෙනවා. හරි. අර ප්‍රධාන වශයෙන් ඉන්න කණ්ඩායම් දෙකක් ඉන්න නිසා ඒක ලියන්න. පහත දක්වා ඇති බැක්ටීරියා සැකසුම් ඇඳ දක්වන්න. මොනවාද මේ අහලා තියෙන සැකසුම්? ඩිප්ලෝකොකුස. කොකුස නම් බෝලයක්, ඩිප්ලෝ නම් දෙකයි. ටෙට්‍රඩ්. ටෙට්‍රඩ් නම් හතරක්. විබ්‍රියෝ නම් කොමාවක්. මෙහෙම ඇඳත් හරි, ඔව ඇඳත් හරි, බැචලර්ස් කෙනෙක් හරි, කොකස් කෙනෙක් හරි විබ්‍රියෝ වෙන්න පුළුවන්. වෛරස් දේහයේ පහත කොටස තැනියදී ප්‍රධාන රසායනික සංඝටකය කැප්සිඩය සහ ප්‍රාවරයේ කාණ්ඩක. කැප්සිඩය කැප්සෝමියර කියන ප්‍රෝටීන. ප්‍රාවරයේ කාණ්ඩක කියලා කියන්නේ මොනවද පුතේ? ග්ලයිකෝලිපිඩ. විද්‍යාගාරයේ පහත සඳහන් ද්‍රව්‍ය ජීව උපකරණ ජීවාණුහරණයට යොදා ගන්නා ක්‍රම. පෙට්‍රිදීසි. අපි අර ඇල්මිනියම් කොළවල ඔතලා අංශක 160ක විතර උෂ්ණත්වයේ තියෙන වියලි තාපය උදුනක රත් කර ගන්නවානේ පැයක් දෙකක්. එහෙනම් වියලි තාපය ආක්‍රමණ පුඩුව කිලිම බන්සන් දැල්ලට අල්ලා රක්ත තත්ත්ව කරන්න පුළුවන් නේ. ශුද්‍ර ජීවි රෝග පාලනය කිරීම සඳහා භාවිතා කරන ව්‍යාසාදක හඳුන්වා උදාහරණ නිදසුණක් දෙන්නලු. ව්‍යාසාදක කියලා කියන්නේ පුතේ අජීවී පෘෂ්ඨ මතු පිට පවතින ශුද්‍ර ජීවීන් විනාශ කිරීමට යොදා ගන්නා රසායන ද්‍රව්‍ය. ඔයාලා හාපේ ඩෙටෝල් ආහාර මේ කියලා දාන්න. එතකොට වෙළඳ නම් ලියන්න එපා. ෆිනෝල් වර්ග, ක්ලෝරීන්, හරි ඒ විදිහට රසායන නම දාන්න. රසායනික නම දාන්න. ඊළඟට ශුද්‍ර ජීවීන්ගේ අන්වීක්ෂය අධ්‍යයනය සඳහා නිදර්ශක සැකසීමේදී පහත ක්‍රියා අනුගමනය කිරීමට හේතු. අඳුනක් තැනීම, වර්ණ ගැන්වීමේදී සේදිලා යන එක නවත්තන්න, තාප තිර කරගත්තු අඳුනක් හදා ගන්නවා, තුනි ස්තරයක් හදා ගන්නත් අවශ්‍ය නිසා. වර්ණ ගැන්වීම වෙන්කොට හඳුනා ගැනීම පහසු වීම සඳහා. එන සී කොටසට පරිසර පද්ධතියක් යනු. පරිසර පද්ධතියක නම් පුතේ ලක්ෂණ තමයි වෙන් කරලා අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන, ක්‍රියාකාරී වෙන්න ඕන, ගතික සමතුලිත වෙන්න ඕන, ජීවීන් අජීවීන් අන්තර්ක්‍රියා වෙන්න ඕන. ඔන්න ඔය කෑලි ටික තියනවා නම් පරිසර පද්ධතියක්. ජීවීන් හා අජීවීන් අන්තර්ක්‍රියා සිද්ධ වෙන වෙන්කොට හඳුනාගත හැකි ක්‍රියාකාරී ගතික සමතුලිත ඒකකය පරිසර පද්ධතියයි. ජෛව සංරක්ෂක ප්‍රාථමික නිෂ්පාදකයන්, පාරිභෝගිකයන් සහ වියෝජකයන්. නිකේතනය කිසියම් පරිසර පද්ධතියක් තුළ අදාළ ජීවි විශේෂය සතු කාර්යභාරයෙන් නිකේතනය කියන්නේ නේද? රැම්සා සම්මුතියට අනුව තෙත් භූමියක අනන්‍ය ලක්ෂණ. රම්සාර සම්මුතිය අනුව තෙත් බිමක් කියලා කියන්නේ පුතේ නිශ්චලව හෝ ගලා යන ජලය පවතින. ඊළඟට යා වඩදිය බාදිය කියන දෙකෙන් බාදිය කාලෙදි මීටර 6 නොඉක්මවන පරිදි වතුර තියෙන. ස්ථිරව හෝ తాවකාලිකව වතුර රැඳිලා තියෙන. ඕනෑම තැනක් අපි සලකන්නේ තෙත් බිමක් කියලා. බාදිය කාලෙදි මීටර 6 නොඉක්මන කොටස්, ස්ථිරව හෝ తాවකාලිකව නිශ්චල හෝ ගලා යන ජලය රැඳී පවතින භූමි ප්‍රදේශය.
पहा पहात सुविशेषी लक्षण हमुआने लंकावे कुमन पारिसर पद्धति वाले वैडिने शांक वाले द वायुदर मूल वाट ये बुका मताक्वेन वा अरे काडोलान शांक वाले वातुरे यातिंग ही लोड़ी टा मातूने उल्लवागी आ ऐना मेवा दागी ना हम बेने काडोलान काष्टा रोहक गस्वाटे इतिहिति याना काटती है निवार्तन वैसीवानांतर वाले इन्ना एम्बरुनु गैटस हित शांकनी उपांदान हुलांग इन्ना पुरने एम्बरेन्नी इन्ना काउद कांदुकर वानांतर वर्तमान पृथ्वी ऐतिहिति बेने गोलीय पारिसरिक अर्बुद देखा ग्लोबल वार्मिंग गोलीय उष्णता हिलायम मैं अपने राष्ट्र इन्ने बेर ऐतदारी दान हिंदा फैन दागनी इन्नी अपने के दावस उदय दन रैवन कां दागनी इन्नी इलांग ओसोन वीने सिदुरु वीम अम्ल वैसी नहीं तो मैं आपको गोलीय कहते हुए एक बलपान ने अमेरिका वेन पारिसर दूषण करा लोग बलपान रूसिया भी दूषण करा लोग बलपान लंका भी दूषण करा लोग बलपान नहीं तो ग्लेशियर दियवीम अम्ल वैसी ओसोन स्तर सिदुरुवीम गोली उष्णता हिलयाम कि हतर दिखालिया या तुंगे प्रश्न है පහත ජීවීන්ගේ ප්‍රධාන පෝෂණ ක්‍රම පොගනාටුම් පුංජාමානුෂාකේ පොගුණා ජායා වුණත් පොගනාටුම් ජම්මානුෂාක ප්‍රභා සංශ්ලේෂණය කරනවා කියන්නේ ප්‍රභා ස්වයං පෝෂී නයිට්‍රිකාරී බැක්ටීරියා නයිට්‍රෝසොමනාස් නයිට්‍රෝකොකස් නයිට්‍රෝබැක්ටර් තයෝබැසිලස් තයොක්සිඩන්ස් තයෝබැසිලස් ෆෙරොක්සිඩන්ස් වගේ ආයනේ ඒගොල්ල කවුද රසායනික ස්වයං පෝෂී මූල කැටිති වල ඉන්න රයිසෝබියම් රසායනික විෂම පෝෂී පහත ජීවීන් අතර පවත්නා සහජීවන සංගම් ආකාරයේ උසස්ශාක මුලයි දිලීරක අතර දිලීරක මුල්නේ පුතේ එතකොට ඒ වෙලේ දිලීරක මුලට ඉන්න තැන හම්බෙනවා ඒ දිලීරයේ මගින් ශාකයට කණිජ පෝෂක ජලය ගෙනල්ලා දෙනවා නේද දෙන්නටම වාසී නම් අන්‍යෝන්‍යා ධාර පිළල ශාකයේ ධාරක ශාකය පරපෝෂිතාවේනේ පිළල ශාකයේ අර්ධ පරපෝෂියා එනම් පරපෝෂිතාවේ තුන පහත සඳහන් එක් එක් මූල ද්‍රව්‍යයක ශාක දේහයේ ඉටු කරන ප්‍රධාන කෘත්‍යයක් හා එකී මූල ද්‍රව්‍ය ඌණ වීමෙන් ඇතිවන ප්‍රධාන ඌණතා ලක්ෂණයක් බැගින් සඳහන් කරන්නලු මැග්නීසියම් වා දන්නවා මැග්නීසියම් කියන්නේ ක්ලෝරෝෆිල් වල සංඝටක සහයෙන් සම විදිහට ක්‍රියාත්මක වෙන කෙනෙක් ඌණතා ලක්ෂණ පුතේ මැග්නීසියම් හරිතක්ෂය තමයි නිකම්ම හරිතක්ෂය ලියන්න එපා මේ රූපත්‍ර වල නාරටි හරිතක්ෂය මොලිබ්ඩිනම් මොන වෙන්නේ නයිට්‍රජන් පරිවෘත්තිය අපි ඒක වෙනම මතක තියාගන්න මේක නේද ආ එතකොට ඌණතා ලක්ෂණය නයිට්‍රජන් පරිවෘත්තිය නැත්තම් කාන්ද මුල් වර්ගයේ වගේ අග්‍ර දිය වෙනවා අග්‍රස්ත මිය යෑම පහත ද්‍රව්‍ය ශාකයට ලබා ගන්නා ප්‍රධාන ප්‍රභවය කාබන් වායුගෝලෙන් කාබන් ඩයොක්සයිඩ් නයිට්‍රජන් පාංශු ද්‍රාවණේ NH4+ විදියට ගන්න පුළුවන් NO3- විදියට ගන්න පුළුවන් ඒ අදාළ ගන්න ක්‍රමයේ වැඩගත් නැහැ नाइट्रोजन मैग्नीशियम सल्फ्यूरस मोलिब्डेनम निकल फास्फोरस पोटेशियम बोरॉन मैंगनीज जिंक कॉपर मैं काटती है गेंग अंश मात्र नाइट्रोजन बे मैग्नीशियम बे सल्फर बे फास्फोरस बे पोटेशियम बे इतरों के निकल हाल इतरों ने मोलिब्डेनम निकल मैंगनीज जिंक कॉपर जाकर රූපේ දක්වයි දි ඡේදය පුතේ මොකද්ද මේ කරතරෝ දෙයක්ද ආ මෙතන වාට පේනවා ඇත්කොන් මෙතන නම් පුතේ රූප සටහනේ මදි දැන් මේකේ තියෙන කලාප 6යි කලාප 8ක් විතර සාමාන්‍යයෙන් දෙවිතියක දිවි දිවිපත්‍රි ශාකවලදී අඳින්න ඕන හරස්කඩේ මේක ඉතින් බැලුවාම අපිට පේනවා දිවිජපත්‍රි ශාක කඳ කලාපටි කඳක හරස්කඩක් තමයි මේ අඳින්න හදලා තියෙන දුර්වල උත්සාහයක් ඈ ඔයා අඳින්න එපා රචනා ප්‍රශ්න වලදී මේ හරස්කඩ අඳින්න කිව්වහම විయోగත වලදී මේ වගේ 6ක් අටක් විතර අඳින්න ඕන සනාල කලාප දෙක අතරින් තව සනාල කලාපයක් රිංගන්න බැරි තරම් ළඟ වෙන්න ඕන ගැප් එක ඈ ඒක කියලා දීලා තියෙනවා සිද්ධාන්ත පන්තිවල ස්ථූල කෝණාස්තර පටක තිබිය හැකි ස්ථාන ඊතලයකින් දක්වන්න මම ඔක අඳින්න දෙනවා ඔයා රචනාව කරනවා නම් අඳින රූපේ අපිචාර්මයේ අනිවාර්යෙන් ස්තර දෙකකින් අඳින්න ඕන තනි සෛල ස්තරයක් නිසා
සනාල කලාප අඳිනම ලේසි ක්‍රමයේ කියලා දුන්නා මේ විදිහට තරුවක් ඇඳ ගන්න ළමයි ඇඳලා ඔන්න ඔය විදිහට සනාල කලාප ටික ලං කරලා ගහලා දාන්න කැම්බියම් අද්දාලා දාන්න දුරස්තර කොපුව අද්දාලා දාන්න ඉස්තුල කෝණාස්තර තියෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ එළිය කොටසේ විතරයි මෙන්න මෙතන තමයි ඔය ඊතලයේ ගහන්න කියලා කියන්නේ ඊළඟට එන ඊළඟ පිටුවට මෙහිදී සනාල කලාපයක් හා එක් බීජ පත්‍රයක කඳක සනාල කලාපයක් අතර एक प्रधान වෙනස්කමක් ඒක බීජ පත්‍රයේ කඳක උදේ මේකේ සමාල කලාපේ ඒක බීජකේ ආනාල කලාපේ වෙනස්කම් එකක් නෙමෙයි ගොඩක් තියෙනවා කැම්බියමක් නැහැ එතනට කැම්බියම පිහිටන්නේ නැහැ නේ ඒක බීජකේ ඊළඟට ට්‍රාක් සයිලම කැඩිලා බංගජාත කුහර හැදිලා තියෙන්න පුළුවන් රූපේ දක්වා ඇති ව්‍යුහය පිහිටන ප්‍රධාන සංරජක පටක වර්ග කවරේද මෙතන තියෙන්නේ පුතේ පුතේ प्रधान संघटक चर्मी पटक उम दखिंद हमेनवाणी मिथन हमे प्रधान पटक वर्ग इस्तुकोणास्तर मुदुस्तर दुडास्तर शैलम पटके प्लोयम पटके मुलल पार्षिक शाखावल संभव प्रधान विनस खंडक पार्षिक शाखा ऐति वेन्ने मेने में कक्षीय अंकुरे वर्धने वीमे मूल वाले अंतश्चर्मेट ऐतुलेंगे इन्द मेने में परिचक्रे साइल वर्धने वीमे प्राथमिक मुल्वल अपिचार्मीय पटकांगे विनस्कम देखा प्राथमिक कांदे प्राथमिक मूले अपिचार्मीय पटकानि वेनस्का प्राथमिक कांद द्युत्तल साइल उडिन तेनवा उच्चार्मे केला अजीवी इतिस्तरया इतकोट उच्चार्मे नपावती मूले उच्चार्मे नपावती कांदट मूलकेश नपावती मूले मूलकेश पावती कांदट त्रिकोम पावती हेक मूलट नेत කඳේ පූටිකා පැවතිය හැකි ඇතැම් විට ලපටි කඳ ගැන අහලා තියෙන්නේ නේද ආ නෑ නෑ ප්‍රාථමික කඳ ඔව් ප්‍රාථමික කඳ ලපටි කඳන්නේ හරි පූටිකා පැවතිය හැකි මුලේ පූටිකා නැත දෙකක් කියන්නේ මුල් දෙක තමයි හොඳම ඈ කඳන් හා මුල්වල මජ්ජාවන්ගේ සම්භාවයේ වෙනස උතේ කඳේ මජ්ජාවක් තියෙනවා අපි කලින් ඇඳනේ කඳේ මජ්ජාව දිවිජ පත්‍රේ ශාකවල තමයි තියෙන්නේ මුලේ මජ්ජාව एक बीज पात्र शाखवल कदन्वल दिबीज पात्र कदन्वला एक बीज पात्र मूलवला मज्जा पवती आहो हो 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 आहलती आहलती मूल दिखे तीन दिन मे संभावे खदेना मज्जाव संभावेन्नी वागे अग्रस्त विभाजक इन विभाजने कलापय दिग्वन कलापय विभेदने कलापे स्थिरपट कलापे हतरे अग्रस्त विभाजक पश्यदेन मे विभेदने कलापे दिग्वन कलापे प्राक्चर्मे चर्मीय पटक हतर पूरक विभाजक तमय बाहिकय मज्जावाय हदन मूलवल ප්‍රාක්චර්මයේ අර විදිහටමයි පූරක විභාජකයෙන් බාහිකයක් මජ්ජාවක් හැදෙන තැන් තියෙනවා නම් එතනින් තමයි හදන්නේ හැබැයි කඳ අභ්‍යන්තරයටම ඕක ගෙනහිලා දානවා සම්භවය පූරක විභාජකයෙන් මුලේ ප්‍රාක් කැම්බියමෙන්
පත්‍රවල පටට සැලැස්මේ වෙනස්කම් ඒක බීජ පත්‍රයේ දී බීජ පත්‍රී අයෝ ඕන තරම් තියෙනවනේ ඒක බීජ පත්‍රයේ සමාන්තර නාරටි මෙයාගේ ශාකණය වෙලා ජාලාකාර නාරටි ඒක බීජ පත්‍රයගේ පත්‍ර මැදස්සයිල විභේදනය වෙලා නැහැ දිවිජ පත්‍රයගේ ඉනිමුදුස්තර සයවර මුදුස්තර කියලා විභේදනය වෙලා ඒක බීජ පත්‍රයගේ ස්ථුල කෝණාස්තර නැහැ දිවිජ පත්‍රයගේ පත්‍ර නාරටිය දෙපස්ස ස්ථුල කෝණාස්තර දකින්න හම්බ වෙනවා पूटिका व्याप्तिय दिबिजपात्रे मध्यशाख्याग्न यटियाचारमे सुलभाय जलेमत पावेन शाख्याग्न उडुअपिचारमे निमग्न शाख्याग्न पूटिका ने पूटिका चलने किरीम सदा वेदगत्वन पालक शैलवल विशेषित लक्षण तुना एक उदरीय भित्तिय गणकमें युक्ताय पार्श्विक भित्ति तुनीवीम अर्यव सेल्युलोस वललु पैवतीम सिरास कलंप पैवतीम सिरास कलंप පැවතීම C ශාක පරිණාමයේදී බීජ විලාසය සම්භවය සමග මහා බීජාණු දානියේ ඇති වී තිබෙන එක් කැපී පෙනෙන වෙනසක් ශාක පරිණාමයේදී බීජ විලාසය සම්භවයක් එක්ක බීජ හැදෙනවත් එක්ක බීජාණු බීජ වෙනකොට මහා බීජාණු දානියේ තියෙන වෙනස තමයි එක් මහා බීජාණුවක් පමණක් පරිණත වීම महाबीजन मातृशैल ऊन वेला हतरा खेदना तुना मेरीला एकाईतुर्वेन्नीपुते बीज शाक बल भौमिक परिसरे सार्थक वीम सदहा बीजाक्सतु लक्षण देखा भौमिक परिसरे तुल सार्थक वेनवा बीजावरण्यक पावतिने हिंदयाटले से हानि वेन्नीन है व्याप्त क्रम रसाक्तियेन्न पुलुवां एंथोफाइटलागे वागे බීජපරෝහණයේදී බීජාග්‍රපය හා මතුපිටට වැඩුණු විට බීජාග්‍රපයේ දික්වීම නිෂේධනය කිරීමට බලපාන්නේ කුමන ආලෝකයේද බීජපරෝහණයේදී බීජාග්‍රපය හා මතුපිටට වැඩුණු විට බීජාග්‍රපයේ දික්වීම නිෂේධනය කිරීම වාදානවා රතු ආලෝකය එනවා දුර රක්ත ආලෝකය එනවා දැන් අපි ගහක් උසයන්ද බලපාන එක බලන්නකෝ පොළොවට යන පස්සේ दूर रक्त वेडी उसे आना පොළොවේ යටත් ඔය කතාවමයි එන. පොළොවේ යට යන දුර රක්ත වැඩි වුණාම යා උස යන්න පටන් ගන්නවා. නිල් ආලෝකය ආවහම අතු බෙදෙන්න පටන් ගන්නවා. ඕකනේ කතාව. ආලා තියෙන එන මොකද්ද? දික්වීම නිෂේධනය කරන්නේ කවුද? නිල් ආලෝකය දික් කරන්නේ කවුද? රතු දුර රක්ත අනුපාතයේ දුර රක්ත වැඩි වුණාම ජැස්මොනික් ගැන නම් දැන් විස්තර කරන්නේ ජැස්මොනික් අම්ලය කියලා තියෙනවා කියලා විතරයි තියෙන්නේ සම්පත් පොත පටන් ගදිනා විස්තර තිබ්බා දැන් නැති වෙලා අතුරුදහන් වෙලා ආතති ප්‍රතිචාර සඳහා තමයි ජැස්මොනික් අම්ලය ඕන වෙන්නේ පහත චලන ආකාර කුමන ප්‍රතිචාර වර්ගයකට අයත් වේද බීජ පෙරෝහණයේදී මූලාග්‍රය පොළව දෙසට වැඩිම ධන ප්‍රභාවර්ති චලන ප්‍රෝහයක් ආලෝකයේ දෙසට වැඩිම ශාක ප්‍රෝහය ආලෝකයේ දෙසට වැඩිම අරක ගුරුත්වාවර්ති ධන ගුරුත්වාවර්ති මේක ධන ප්‍රභාවර්ති එන අවසාන ව්‍යුහගත රචනාව මිනිස් ආහාර ජීර්ණ පද්ධතියේ හා ඒ ආශ්‍රිත ග්‍රාන්ති පිහිටීමේ හිත රූප සටහන වලින් නිරූපණය වේ ඒත රූප සටහන වල දැක්වෙන ව්‍යුහ සත්ව සදෝෂ පෝෂණයේ කුමන පියවර හා සම්බන්ධ වේද මේකේ පුතේ මොනවාද තියෙන ව්‍යුහ මේ ආහාර මාර්ගය එහෙනම් මේක අපිට වැදගත් වෙන්නේ ආහාර අධිග්‍රහණයට නෙමෙයි ආහාර ජීර්ණයයි අවශෝෂණයයි කියන කොටස් දෙකට වැදගත් වෙන අය
හරි ස්වීකරණය ආත්මාව ඉන්නවා ස්වීකරණයට වැදගත් පහ කිරීම තමයි නැත්තේ අධිග්‍රහණය නැහැ පහ කිරීම නැහැ ඉතුරු තුන තියෙනවා ජීරණය අවශෝෂණය හා ස්වීකරණය ඒ ආත්මාව නැත්තම් යාකෘතිය බී පිත්තාශය සී ග්‍රහණිය ඩී අග්න්‍යාශය ඊ ආමාශය ඊ ආමාශය දෙවන රූපයේ දක්වා ඇති තත්වය ඇතිවන්නේ පුද්ගලයේ කුමන ස්වභාවයේ ආහාර වේලක් අනුගමනය කළ විටද මොකද දැන් මේ පළවෙනි රූපයේ දෙවන රූපයේ වෙනස පළවෙනි රූපය ඇතුලේදී ආමාශයෙන් X එන්සයිම්ස් රාවය වෙනවා දෙවෙනි රූපයට ගියාම ආමාශයෙන් ග්‍රහණියෙන් පිත්තාශය පිත්තාශය උත්තේජනය කරලා තියෙනවා එහෙනම් කොලිසිස්ටෝකයිනින්ද කොහෙද ඔය පෙන්නානේ නේද ඊළඟට අග්න්‍යාශිරත් ගිහිලා තියෙනවා සෙක්‍රටරියෙන් වෙන්න ඕනද නින් පෙන්නන්නේ දෙකක්ම ගිහින් තියෙනවා අග්න්‍යාශින් අග්න්‍යාශික විශය හදණ්ඩායි අග්න්‍යාශික විශය ශ්‍රාවය කරණ්ඩායි පිත්තුෂය ශ්‍රාවය කරණ්ඩායි එතකොට අපෙන් අහන්නේ මොකද්ද කුමන ස්වභාවයේ සාමාන්‍යයෙන් මේදා වැඩිපුර තියෙන ආහාරයක් ගත්තොත් තමයි අපිට වැඩිපුර පිත එහෙම නිදහස් කරන්න වෙන්නේ ඒකට ආහාර ගෝකාවත් ඔය වැඩි වෙනවා දැන් මේකේ පේනන විදිහට මේ කඩේරෙන් තමයි මොන ආහාරي තීරණයක් ගන්න ඕනේ එතන x කියලා තියෙන ගෑස්ට්‍රින් වෙන්න ඕන ආමාශයට බලපාන එක එක ආහාරයක් ආමාශයට ආපුවාම ඉතුරු තුන් දෙනාම වැඩ කරනවා කියන එකනේ පෙන්නලා තියෙන්නේ මේද සුලභ ආහාරයක් කියලාවත් ගමු හරි යම් B කොටසට නෑ යහපෙත් තව එකක් තියෙනවා ඊළඟ පිටුවට යම් ග්‍රහණි පිට්‍ය අන්තරාසගය කෘත්‍යයක් සිදු කරනවලු එමගින් හෝමෝන ශ්‍රාවය උත්තේජනය වන්නේ කෙසේද ආමාශයේ වක්‍ර ප්‍රදාන විවුර්ත වෙලා අග්නිය ග්‍රහණීය ස්පර්ශ වෙනකොටම තමයි යාගෙන් හෝමෝන ශ්‍රාවය වෙන්නේ XY සෙට් හඳුනා ගන්න X ගෑස්ට්‍රින් වෙන්න ඕන X මෙන්න මෙතන ආමාශයට යන ඉතලේ තියෙන එක Y පිත්තාශයට යන එක කොලිසිස්ටෝ කයනින් ඉසෙට් සෙක්‍රටරින් ඊද රූප සටහන් වල දක්වා ඇති අවයව අතරින් අන්තරාසර්ග බහිරාසර්ග දෙකම ඉටු කරන්නේ කවුද අග්න්‍යාශය අග්න්‍යාශය ග්‍රහණිය දෙන්නම ගන්න ආමාශයත් හරි දැන් මේ වෙලාවේ ගෑස්ට්‍රින් ශ්‍රාවය කරනවානේ ආමාශය අග්න්‍යාශය ග්‍රහණිය ඊළඟට මිනිස් දේහේ පහත ස්ථානවල හමුවන පටක දිවේ පේශිය කංකාල ඇසේ ප්‍රතියෝජක පේශි සිනිඳු පේශි රුධිර වාහිනී වල අන්තස්ඡදය එතන හරි පය පටකේ අන්තස්ඡදය නම් සරල ස්ථල්කමය අපිච්ඡදය රුධිරයේ විශේෂ සම්බන්ධක පටකයක් නම් කරන්න හේතු තරලමය පූරකයක් පැවතීම කැටි ගැසෙන අවස්ථාවලදී පමණක් තන්තු පැවතීම පූරකය සෛල වලින් ශ්‍රාවය නොවීම කියන ලක්ෂණ තුන නිසා තමයි යා විශේෂ කෙනෙක් බවට පත් වෙන්නේ මානව ස්නායු පටකය හමුවන ප්‍රධාන සෛල වර්ග දෙක නම් කරලා වඩා සුලභ සෛල වර්ගය නියුරෝන සහ නියුරෝග්ලියා තමයි සෛල වර්ග බහුල වර්ගය වෙන්නේ කවුද පුතේ නියුරෝග්ලියා එක නියුරෝනයක් ගත්තාම ඒක වටේට නියුරෝග්ලියා 100 ගාණක් ඉන්නවනේ ඊළඟට අහලා තියෙන්නේ මොකද්ද ස්නායු සම්ප්‍රේෂකයක් යනු උපාගමේ පර්යන්තයෙන් පිට වෙලා උපාගම පැල්ම නැත්තම් උපාගම හිදසහරහා විසරණය වෙන්න ඕන පස්ච උපාගම පටලේ ක්‍රියාකාරීත්වය ප්‍රතිග්‍රාහක උත්තේජනය කරන්න වැදගත් වෙන රසායන මානව ස්නායු පද්ධතියේ හමුවන ස්නායු සම්ප්‍රේෂක ආකාර දෙකක් ඇසිටයිල් කොලින් ඇමිනෝ ආම්ල ජෛව ජනන ඇමීන දෙකක් නෙමෙයි ඕනතරම් ලිව්ව හැකිනේ නියුරෝපෙප්ටයිඩ් වායු වර්ග වයස්ගත වීමත් සමග ඇති විය හැකි පහත සංකූලතාවයන් කෙසේ හැඳින්වෙයිද කියලා අහලා තියෙනවා 6 වයස්ගත වීම සමග මතකය නැති විලා යන්න පුළුවන් ඩිමෙන්ෂියා වයසට යනකොට ඩිමෙන්ෂියා තත්ත්වය දැන් ඒක අපිටත් තියෙනවා කියලා හිතනවා අනේ මම දැක්ක ළමෙක් දාලා තියෙනවා පෝස්ට් එකක් හරි ඉස්කෝලේ යන දවස නම් සෞන්දංගහරවද බදා දවස් දන්නවා දැන් දවස මතකත් නැහැ දිනේ මතකත් නැහැ ඩිමෙන්ෂියාද කොහෙද කියලා ඩිමෙන්ෂියා තරුණ අයට හැදෙන්නේ නැහැ පුතේ ඩිමෙන්ෂියා හැදෙන්නේ වයසක අයට හරි ඒගොල්ලන්ට කරන කියන දේ මතක නැහැ කියපු දේවල් මතක නැහැ යමක් තිබ්බ තැන මතක නැහැ හරි ඩිමෙන්ෂියා ඩිම් වෙලා ඉන්නේ සන්ධි කාටිලේජ පරිහානියට පත්වීම ඔස්ටියෝආතරයිටිස් එන සී කොටස මිනිසාගේ දාර්ශනික කශේරුකාවක උත්තර දර්ශනයක් දක්වනවලු කොටස් නම් කරන්නලු කොටස් නම් කරන්නලු ඒ කශේරුක දේහය නේ B තීරයක් ප්‍රසරණේද
C උත්තර සන්දානාග්‍ර යුගල D කණ්ඨක ප්‍රසරය කණ්ඨක ප්‍රසරය යන් අවසාන පිටුවට සීහි කාර්ය කවුද C කණ්ඨක ප්‍රසරය නේද C කිව්වේ නෑ C කියන්නේ උත්තර සන්දානාග්‍ර යුගල ඉහලින් පවතින කශේරුකාවේ අදර සන්දානාග්‍ර යුගල සමග සන්දානේ වීම දාර්ශ්‍ය ව්‍යුහයේ සහිත මිනිස් කශේරුකා වර්ගය කටි කශේරුකා පහත කශේරුකා දාර්ශ්‍ය කශේරුකා වෙන් කරගන්නේ ග්‍රෛවී කශේරුකා වල ලක්ෂණ ගොඩක් තියෙනවා තීරයක් ප්‍රසර වල මොනවද දකින්න හම්බ වෙන්නේ කශේරුක දමනී නාල කණ්ඨක ප්‍රසරය දිවින්න වෙලා පවතිනවා උරස් කශේරුකාවේ තීරයක් ප්‍රසර වල සහ කශේරුක දේහයේ පාර්ශ්ව සඳහා අතිරේක සන්දාන මුහුණත් පවතිනවා ඍජී ඉරියව් පවත්වා ගැනීම සඳහා මානව අයිර කලින් තියෙනවා නේද ප්‍රශ්නයක් කශේරුක කොටස් වල ප්‍රධාන කෘත්‍ය අන්තර් කශේරුක ජිද්‍ර හරහා තමයි පුතේ පාර්ශිකව පර්යන්ත ස්නායු විසිදිලා යන්නේ නේද හරි සුසුන්නාවේ සිට පර්යන්ත ස්නායු ගමන් කිරීමට මාර්ගය සැපෙයිම කශේරුක නාලය තුලින් තමයි සුසුන්නාව ගමන් කිරීමට මාර්ගය සැපෙයිම 6 ඍජී ඉරියව් පවත්වා ගැනීමට ප්‍රධාන ලක්ෂණ දෙකක් प्राथमिक द्वितीयक वक्रवीं पवतीम पालटन विट कशेरुक देहय विशालवीम पालटन विट कशेरुक देहय विशालवीम त्रिकास्ते पार्शिक विशाल संदान मुहुन अब्देका पवतीम उकुल हाई कर गन उदव करन्ने यानी को हाय वराई नहीं देना हाथ पाहत पद अर्थ दाहवांडलु मुखाद पालवे नहीं पादे पारिचित प्रतिशक्ति है उते पारिचित प्रतिशक्ति क्या ने मुखाद वागावती ना टी वसासाइल वागावती ना बी वसासाइल ये गोलो हादनो विविध आरक्षक संगठक एवं पाविचिकर ला ये वक्त इन्हें आरक्षक प्रतिचार पाविचिकर ला वाके देह चतुल्य नागंतुकांशु आक्रमणिकियों टेरहिव क्रियात्मक वेन्द्र तीन यांत्रण तंग है कि आवनी එනම් මම එක සම්පත් පොතේ තියෙන වචන වලින්ම මම මේක කිව්වොත් මම ඒක ලිව්වා තීහාබි වසාසයිල සතු විශිෂ්ට ආරක්ෂක ප්‍රතිචාරය යොදා ගනිමින් ආක්‍රමණික හා ආගන්තුක කාරක වලින් දේහය ආරක්ෂා කිරීමට තියෙන හැකියාව හරි ඔය වචන ওই විදිහටම ඕනේ නැහැ හරි ටී වසාසයිල බී වසාසයිල තියෙන්න ඕන හැකියාව කියන එක තියෙන්න ඕන ආගන්තුක සයිල හා ව්‍යාජනකයෝ නැත්නම් ආක්‍රමණිකයන්ට එරෙහිව ආරක්ෂාව සපය ගන්න තියෙන හැකියාව කිව්වා නම් හරි प्रतिदेह जनकय प्रतिदेह ऐतिवीम संधा वेदगत्वन आगंतुक द्रव्य स्वयं प्रतिशाप्य रोग बहुजरटतावयाय रोमेटिक आर्थराइटिस विनी कारक साइल कियन्ने मोनवद पुते सक्रिय वेच्च टी हरि बी हरि वसा साइल एन अपे 28 वेनी प्रश्न पत्रय मे विदिहट इवर वेन्ने ओया वेरदिच्च प्रश्न वलट अदाल सियलु सिद्धांत नवत नवत पाठम किरीम सिद्ध करान हरी एना परसमें पुते आई भवान।